සත්ගුණය මුසුකොට දම්දිය පතුරවන සසුන් කෙත අස්වද්දන ජනනන්දන පින්කෙත ජනනන්දන ටීවී හොඳයි සාදු කියමු ඉතුල් ලෝකාග්‍ර සම්මා සම්බුදු පියාණන් වහන්සේලාගේ අනන්ත මහා ගුණ කඳට උතුම් වූ සී සද්ධර්ම රත්නේ අනන්ත මහා ගුණ කඳට උතුම් අෂ්ටාර බුද්ධල මහා සංඝ රත්නේ අනන්ත මහා ගුණ කඳට මාගේ අග්‍ර වූ ශ්‍රේෂ්ඨ වූ අද්විතීය වූ අසම සම වූ මහා නමස්කාරය වේවා කියන උතුම් අධිෂ්ඨානය ඇති කරගෙන අපි හැමෝම එකට නමස්කාරය කියමු සාදු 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 නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු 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 විහාරයේ වැඩ වාසය කරන සදා වන්දනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි අද දින මේ උතුම් පුරපසළොස්සක පොය දවසේ උතුම් වූ සීල සමාදානයටපත් වෙලා ඒ වගේම සීන සමාදානයටපත් නොවුනත් මේ විහාරස්ථානයට සහ සම්බන්ධ වෙලා මේ උදෑසන සිද්ධ කරන ධර්ම දානමේ මහා පිංකමට අත හිත දී ගන්ටයි හැමෝම බලාපොරොත්තු වන්නේ අද දින විශේෂ පිංකමකුත් අපේ සුදිරහඳුර මතක් කළා මේ විහාර ගණයේ වැඩවාසය කළ අපවත් වී වදාළ ඒ පූජනීය මාලේවන අනුරුද්ධ හිමිපාණන් වහන්සේ අපවත් වෙලා වසර 30ක් 30ක් පිරීම නිමිති කරගෙනත් ඒ වගේම විශේෂ ජායකත්වයේ දරණින් අරුණ සජිත් මහත්මයාගේ පියාණන් වන මද්දුම බණ්ඩා වික්‍රමසිංහ මහත්මයා මිය පරලෝගී සත් දිනක් පිරීම නිමිත්තෙන් මීට වසර 30කට පෙර ගිය මීගේ නැන්දාවන නන්දා අධිකාරී ආදනීය මෑණියන්ට පින් අනුමෝදන් කිරීම කියන කාරණා මුල් කරගෙන අද දවසේ මේ පින්කම සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා කොහොම හරි කමන්නෑ අද දින මේ මහා මේ සියලු දිනාම මේ වැස්ස කාලුගුණේ වෙනසක් වෙලා තියෙනවා වැස්සෙන් පින්නෙන් වෙන සියලු බාධාවන් දුරු කරගෙන මේ විහාරස්ථානයට සම්බන්ධ වෙලා තියෙනවා ඕක තමයි වටිනාම කෑල්ල එහෙනම් විගදුනේ මෙන්න මේ සම්බන්ධ වීමේ ප්‍රතිඵලය තමයි අනන්ත අප්‍රමාණ මහා ශාන්තියක් උදා වෙන මහා යහපතක් උදා වෙන වැඩපිළිවෙලකට අදපත් වෙනවා මොකද අපිට මේ වගේ පොවේ දවස් දැන් මුස්ලිම් ආගමේ නම් සිකුරාදා අනිවාර්යෙන් පල්ලි යන්න ඕනේ නේ නැත්තම් ප්‍රශ්න ගොඩක් වෙනවා ක්‍රිස්තියානි ආගමෙත් තියෙනවා ඉරිදට පූජාවට යන්න ඕනේ කාඩ් එක මාක් වෙන්න ඕනේ හරිද ඔය හැමතැනම හැබැයි මේ බුද්ධ ශාසනයේ කාඩ් මාක් කිරිල්ලක් නැහැ කැමති අයට එන්න පුළුවන් කැමති අයට යන්න පුළුවන් ඉතින් එහෙම තියෙද්දි ඔබ මේ කොහොමාරි මේ මම මේ අද පොයේ දවසේ පන්සලට යන්න ඕනේ කියලා අද මේ රටේ මේ ලෝකේ කවුරු හරි බුදුහාමුදුරුව වෙනුවෙන් ධර්මයේ වෙනුවෙන් සංඝයා වෙනුවෙන් තමන්ගේ ජීවිතේ දවසක් වෙන් කරනවා කියන්නේ එසේ මෙසේ කාරණාවක් නෙමෙයි මොකද දවස් 30ක් තියෙනවා මාසෙට ඕකෙන් 29ක් තියෙනවා ගොන් වැඩ කරන්න ඉතින් මේ 29 ගොන් වැඩ කර කර ඉන්න ගමන් එක දවසක් තියෙනවා ජීවිතේ ගොඩ දාගන්න අන්නේ ගොඩ දාගන්න දවස තමයි අද දවස. ඉතින් මේක කරගෙන යන්න. ඉතින් ගිහිවත ගෙවන්න එපා කියලා නෑ බුදුහාම. ගිහිවත ගෙවන්න හැබැයි ගිහිවතේ ඇත්ත තමයි තේරුම් ගන්න. මේක හොඳ එකක් කියලා රැවටෙන්න එපා. බුදුහාමුදුරේ ඒකයි දේශනා කරපු දහම. මේක හොඳයි කියන්නේ කියලා තමයි අනන්ත සංසාරෙම ඔබයිමමයි මේ දුකට කොටු උනේ. පින්වතුනි අද අපි මේ සැපයි කියලා භුක්ති විඳින යමක් ඇද්ද? දුකේ මුල ඕක. දැන් බලන්න මෙතන තියෙන පිස්සුව මං එම් කියපු කාරණාව සැපයි කියලා ලං කරගන්නෙම දුක් විඳින්න වෙන එක. ඒ කියන්නේ ඔන්නෝක තමයි බුදුහාමුදුරුවෝ තේරුම් ගන්න කිව්වේ. පෘතජ්ජනයා පිස්සෙක් කිව්වේ ඒකයි බුදුහාමුදුරුවෝ. කවුරුත් දුකට කැමතිද? මේ ලෝකේ කිසිම සත්වෙක් මේ බල්ලවත් කැමති නෑ දුකට. හරිද? මේ ලෝකේ සියලු සත්වෝ කැමති සැපට. හැබැයි සැපට කැමති වුණාට ඒගොල්ලෝ දුකට වැටෙන වැඩේටම තමයි කැමති. ඔන්න ඕකයි පිළිතුර මෙතන ඔන්නෝයි චූටි කෑල්ල මේ බුදුදහම තියෙන්නේ. යම් කෙනෙක් මෙන්න මේක තේරුම් ගත්ත යකෝ අපි මේ සැපට කැමති වුණාට දුකට අකමැති වුණාට දුකට වැටෙන වැඩේම නෙමේ සැපයි කියලා කරන්නේ.
ඔන්නෝයේ පොයින්ට් එක ඔන්නෝයේ තැන ඔන්නෝයේ චුට්ට තේරිච්ච ඇයට විශාල වෙනසක් තේරෙනවා. මොකද ඒක තේරුණා කියන්නේ පිටුනේ මෙන්න මේ ලෝකයේ ඇසුරු කරන්න සුදුසු දෙයක් නැහැ කියලා තේරෙනවා. එන්නේ එක තේරිච්ච ඇයට පිටුනේ මේ ලෝකයේ මම මගේ කියන්න දෙයක් නැහැ කියලා තේරෙනවා. මෙන්න මේ ලෝකේ මම මගේ කියන්නේ නැති ඇයට මේ ලෝකේ පැවැත්ම ඉවර වෙනවා. නොවැළෙන්නේ නොබැඳේ නොබැඳෙන්නේ මිදේ. එනම් මෙන්න මේ අය තමයි විදෙන්නේ. මෙන්න මේ යථාර්ථය දකින්න ඕනේ. නැත්තම් පිඟුදුනි බෑ. අපි නිතරම කියනවා අපි කාමාවචර මිනිස්සු. දිව්‍යතලය, මනුස්සතලය, සතරපාය අයිති වෙන්නේ කාමාවචර තලයට. තව තියෙනවා රූපාවචර තලය, අරූපාවචර තලය කියලා තුන් භවයක් තුන් තැනක් තියෙනවා. මේ රූපාවචර අරූපාවචර තැන්වල ඉන්න පිඳුනි දැහැන් වඩලා උඩ ගිය අය. මේ පංචකාමයෙන් මිදිලා හිතන්නකෝ ගිහි ජීවිතේ හරි පවිද්ද ජීවිතේ හරි බුදු දහමක් තියෙන කාලෙක හරි නැති කාලෙක හරි කාමයෙන් වෙන් වෙලා ගිහිල්ලා කාමයන් අසාරයි කියලා දැකලා භාවනා කළා දැහැන් වැඩ නැහැ ඉන්නවා. ප්‍රථම දැහැන, ද්විතිය දැහැන, තුන්වෙනි දැහැන, හතරවෙනි දැහැන, ඊට පස්සේ තියෙන අරූප දැහැන්, ආකින් සංඥායතනිය, විඥානන්තායතනිය, නේව සංඥානා සංඥායතනිය, ඔය ආදි වශයෙන් දැහැන් අටක් තියෙනවා. මෙන්න මේ අටේ අන්තිම අරූප දැහන් වඩපු කට්ටිය ගිහිල්ලා අරූප ලෝකෙ උපදිනවා. මහා කල්ප ගානන් ආවුස තියෙන අරූප තලයක උපදිනවා. නේව සංඥා නා සංඥා කියන බ්‍රහ්ම තලයේ ආවුස මහා කල්ප 84000. ඒක අපිට ගාන මෙච්චරයි කියන්නත් බෑ. ඊට පල්ලෙහා තියෙනවා තල විඥානෙන් තන ආකින් ආකින් සංඥායතනේ ආකාස සංඥායතනේ කියලා. ඒවැය ඊට අඩු වෙනවා ආවුස. රූපාවචර දැහන තියෙනවා ප්‍රථම ධ්‍යානෙටයි ඊට පස්සේ ඔය ඔයගෙන් පල්ලේ හරික තමයි මේ කාමාවචර ලෝකේ. මෙන්න මේ කාමාවචර ලෝකයේ ස්වභාවය තමයි ඉපදුනොත් එතන කාමයේ නිත ඔටෝ හොයනවා. දැන් අපේ පිඟුදිනේ ඇහැ ඇහැ හැදුනට පස්සේ රූප බලන්න කවුරුත් කියන්නේ ඒකට ටියුෂන් ගියේ නෑනේ අපි. රූප බලන්න ගිය ටියුෂන් එකක් නෑ. මෙන්න මේමයි ඇහෙන් බලන්නේ අම්මලා ඕක කියලා දුන්නේ නෑ. පොඩි කාලේ ඉඳන් අපි කැමතිය බලන්න පුරුදු වුණා. සම්මතේ හරි අසම්මතේ හරි. කණෙන් මේක අහන්න කියලා අපි අහලා සතුරු වෙන්න කියලා කවුරුත් ටියුෂන් එකකට ගිහිල්ලා කියන්නේ නැතුණාට අපි ඒක නිකම්ම ඉගෙන ගන්න. ඉඹින්න රස විඳින්න පහස ලබන්න කවුරුත් කියලා දෙන්නේ නැහැ. නමුත් අපි ඕක අපේ මට්ටමින් කරගෙන යනවා. ඕක තමයි කාමාවචර ගතිය. ඉතින් කාමාවචර ගතියේදී සෝතාපන්න වුණත් ඒක නැති වෙන්නේ නැහැ. සෝතාපන්න වුණත් විඳින කැලේ නැති වෙන්නේ නැහැ. සකෘදාගාමි වුණත් විඳිනවා. සකෘදාගාමි වුණා වෙන්නේ එකතු කරගෙන විඳින්නේ නැහැ. විඳින එක තියෙනවා. අනාගාමි වුණොත් විතරයි මෙන්න මේ කාමගති. අනාගාමි කියන්නේ න ආගාමි. න කියන්නේ නෑ. ආගාමි කියන්නේ ආපහු එන්නේ නෑ. ආගමනයක් නෑ. අන්න අනාගාමි වෙච්ච උත්තරම විතරයි ආපහු කාම ලෝකයෙන් මිදුණා වෙන්නේ. මේ බුද්ධ ශාසනයේ මගඵල ලැබුවත් හිතන්නකෝ සෝතාපන්න කෙනෙක් මිය පරලෝකියොත් අපවත් වුණොත් එයා ගිහිල්ලා උපදින්නේ ඒ උත්තරමයා ගිහිල්ලා උපදින්නේ දිව්‍ය තලේ. හෝ මනුස්ස තලේ. සකුර්දාගාමී සකුද්දාගාමී. සකු කියන්නේ සකි සඳ කියන්නේ මිතුරුයි කියන්නේ. තාමත් කාමයට මිතුරු බවක් තියෙන හින්දායි සකෘදාගාමික. කාමයෙන් පූර්ණව ඉක්මවා ගියේ නැහැ. එහෙනම් මේ කාමාව කාමයේ ඉක්මවා නොගිය නිසා සකෘදාගාමී උත්තමයන් දිව්‍ය තලයක උපදිනවා. අන්නර අනාගාමී තලයේ පස්ස ඒ උත්තමය විතරයි රහතුන් වහන්සේ කොහෙවත් උපදින්නේ නැහැ. උපදින සියලු භව සංයෝජන දුරු කළා. අර තියෙන්නේ සබ්බ ලෝකේ අනවිරත සංඥාගේ. සියලු ලෝකයන් පිළිබඳ උන්වහන්සේට කිසිම අබිරතයක් නැහැ. අබිරතයක් කියන්නේ විශේෂ කැමැත්තක් නැහැ. විශේෂ කැමැත්තක් නැති තැන උපදින්නේ නැහැ. රහතන් වහන්සේ මතු උපදින්නේ නැත්තේ කාමයට කැමැත්තකුත් නැහැ, රූපයට කැමැත්තකුත් නැහැ, අරූපයට කැමැත්තකුත් නැහැ. මේ තුන් භවයේම අසාරත්වයේ දැකපු ඉඳ උන්වහන්සේ තුන් භවයෙන් ඉපදුණා. භව උද්දකුණාගේ විවේක, බුද්ධ උනාගේ විවේක. එහෙනම් අන්නේ උත්තමිය ටික උපදින්නේ නැහැ. බුදුපතේ බුදු මහරහතන් වහන්සේලා උපදින්නේ නැහැ. ඉතුරු අනේ සියලු දෙනා උපදිනවා. එහෙනම් දැන් ගිහිවතේ ඉපදුනාට පස්සේ දැන් මනුස්ස ලෝකයක විශේෂයෙන් ඉන්නකොට කාමයට යන්නේක බලක්වන්න බෑ. ගිහි පැවිදුණත් යනවා. දැන් අපිට සිවුරක් නිසා ඒක සීමාවක් වෙලා තියෙනවා. හැබැයි ගිහිවලට ඒක සීමාවක් නැහැ. එයාට විවාහ වෙන්න පුළුවන්, ළමයි හදන්න පුළුවන්. හැබැයි සෝතාපන්න වෙලාවත් ඒක නැවතුනේ නැහැ. ඒ හින්දා මේ ඔබට දොසක් කියනෝ නෙමෙයි. හැබැයි ඕකේ ආදීනව දකින්න නැතුව මේකෙන් මිදෙන්නත් බෑ. දැන් හිතනකොට සීනි හැදිච්ච කෙනෙක්ට සීනි කන එකේ ආදීනව තේරෙන්නේ නැතුව සීනි වලින් මිදෙන්න බෑ. මං කියන එක තේරෙනවා. සෙම හැදිච්ච එකෙක්ට කූල් අතුරු බිව්වොත් මොකද වෙන්නේ? සීනි හැදිච්ච කෙනෙක්ට සීනි කෑවොත් මොකද වෙන්නේ? සීනි. ඔන්න ඔයගේ දෙයක් වෙනවා. කාමයේ තියෙන කෙනෙක්ට කාමයේ අසුර කළොත් කාමේ වැඩි වෙනවා. ඔකට බුදුහාමුදුරු ලස්සන උපමාවක් දේශනා කරනවා. දදේ කහනවා. දදයක් තියෙනවා. දදයක් තියෙන එක හොඳද?
කොබන් දදයක් තියෙනවට ආස කෙනෙක් ඉති ශෝකනේ කහ කහ ඉන්න පුළුවන් දදයක් තියෙනවට කහනකොට දැපයි නේද ඉතින් අපිත් ඔය පොඩි කාලේ හැදෙනවා නේද මඩේ ලගිනවා ඇලේ බහිනවා ඉතින් උතෝර දද කුස්තේ හැදෙනවා අපිත් හැදිලා තියෙනවා එතකොට ඔක කහනකොට අප්ප මාර දැපයි සැරව එනකන් කහන හැබැයි කහ කහ හිටියොත් මොකද වෙන්නේ දදේ අඩු වෙනවද වැඩි වෙනවද අර සැරව ගෑවෙන හැමදැනම මේ චූටි රුපියලක් වගේ තමයි මුලින්ම එන්නේ හැබැයි අන්තිමට මේක පර්චේස් එකක් විතර එනවද නැද්ද එනවා ඒ මොකද නිකන් ඉඳලාද කහලාද කහපු ඉඳලා එන්නේ අර සැරව ගාවේ ගෑවෙන ගෑවෙන තැන් වල ඊටවතුක හැදෙන පිංගුදින ඔන්නෝ දදේ තමයි බුදුමාඳුර මේ කාමයට උපමාක එහෙනම් මේක ඇසුරු කරන්න ඇසුරු කරන්න ඇසුරු කරන්න මොකද වෙන්නේ ආපහු කාම ලෝකෙම උපදිනවා එහෙනම් කාම ලෝකෙ උපදිනවා ගැන මේ දුකෙන් මිදහසෙන්න බෑ කාමේ මේ බුදුහාමුදුර මේ කාමයන්ගේ මේ රළු වූ කාමයන්ගේ දැන් අපිට මේ මනුස්ස තලයේ තමයි රළු කාමෙති දිව්‍ය තලවල සූක්ෂම කාම එතකොට විඳින මේකේ මෙන්න මේ රළු කාමයට යනකොට මහා දුක්ගැහැටක් විඳින්නේ දැන් ඔබ මේ දන්න දකින්න ටික තියෙනවනේ මේ ලෝකේ මේකට මේ අමුතුවෙන් කොහෙවත් ගිහලා ටියුෂන් යන්න ඕනේ නැහැ මේ උදේ අවත ඔබ දකින්න දේවල් මේ වැහැරීම වෙනසීම විනාශයේ පරිණාමය විපරිණාමය තියෙනවනේ උදේ උදේ ඉඳන් රැ වෙනකම් මේ ලෝකේ මිනිස්සුන්ට වෙන කරදර බාධක ඔබ දකින්නවා. ඔය ඉතින් අපි කියන්න ඕනේ නැහැ. ඉතින් අපි බනට එකක් දෙකක් කියනවා. අපි දැකපු උදාහරණ. ඔබට ඕක කියන්න ඕනේ නැහැ. ටීවී එක දැක්කොත් තියෙන්නේ ආදීනෝම තමයි. ආස්වාදයේ කියලා එකක් නැහැ. නාට්‍යයක් බැලුවත් ආදීනෝකට තමයි තියෙන්නේ. මෙන්න මේ ලෝකේ මෙන්න මේ ආදීනම මේ මිනිස්සු විඳින කරදර දුක් ටික ගැහැට ටික දැක්කහම අනේ අපොයි කියලා හිතෙනවා. මෙන්න මේ අනෝයි අපොයි කියන එක හරියට විදර්ශනා කළොත් එතන කාමෝලෝකෙන් උපතින් මෙන මුකුත් බනපදයක් නැතුව එයා විඥාන ගැන දන්නේ නැහැ පටිච්ච සමුප්පාදය ගැන දන්නේ නැහැ හැබැයි මේ කාමයන් අසාරයි කියලා කොහේ හරි උතුමෙක්ගෙන් අහලා තියෙනවා මේ කාමයන් ඇතුරු කරන්න ගියොත් අර දදේ කහනවා වගේ මේක වැඩි වෙනවා කියලාත් අහලා තියෙනවා ඔච්චරයි එයා දන්නේ එහෙනම් මම දදේ හොඳ කරගන්න ඕන නම් කහන එකෙන් අමාරුවෙන් හරි නලක කහනකොට ඉන්න බෑනේ කහන්නේ කහනකොට සැපයි හැබැයි කහන්න නැතුව ඉන්නත් බෑ හැබැයි කැහැව්වොත් දදේ වැඩි වෙනවා එහෙනම් ඔන්න වගේ ක්‍රමයක් මේ ලෝකේ තියෙනවා එනම් මෙන්න මේ දදේ අමාරුවෙන් කහන්න නැතුව ඉන්නේ යම්සේද මෙන්න මේ කාමයේ නැමැති දදේ කහන්න නැතුව ඉන්න පුළුවන් නම් කාමයෙන් මිදෙන්න පුළුවන් ඒක මිදුනේ අපිටත් එකයි ඔබටත් එකයි රාහුල හාමුදුරන්ටත් එකයි බුදුහාමුදුරන්ටත් එකයි බුදුහාමුදුරෝ දේශනාවක් තියෙනවා රාහුලෝවාද සූත්‍රයේ ආනන්ද පෙර අතීතයේ යම් මහණ බමුණෙක් මේ මාර්ග වැඩුවා නම් ඔය ක්‍රමයටමයි වර්තමානයේ යම් මහණ බමුණෙක් මේ මග වැඩුවා නම් ඔය ක්‍රමෙමයි මතු අනාගතයේ මහණ බමුණෙක් මේ මග වැඩුවා නම් ඔය තමන්ගේ පුතාවිච්ච රාහුල කුමාරයාටත් කිව්වේ එකම මග අපිට කිව්වේ එක මග ඒකාන ඒකායනෝ මග්ගෝ සත්තානම් විසුද්ධිය මෙන්න මේ සියලු සත්‍යයන්ට තියෙන එකම මග විසුද්ධියට උන්නෝක මේ කාමයේ ආදීනෝ නිතරම දකින්නේ අපි ළමයි ගැන කියනවා ගෑනු ගැන කියනවා එතකොට අපිට රවණායත් ඉන්නවා වයිනෝ ඉතින් ඒක තමයි ඇත්ත කතාව මේ වැහැරීම වෙනසීම විනාශයේ පරිණාමය විපරිණාමය මේ නිසා වෙන දුක් ප්‍රශ්න ටික අපි කවුරුත් දන්නේ නැහැ සතර පාය මට්ටම අපිට තේරෙන්නේ නැහැ අපි කොච්චර සතර පායට ළඟයිද කියන එක දන්නේ නැහැ මේ සුන්දර ලෝකයක් කියලා හිතාගෙන මේ වැඩ ටික කළාට මෙන්න මේ ලෝකේ පොඩ්ඩ වැරදුනොත් කාමයට අහුනොත් අර අපි අහලා තියෙන සූත්‍රක අපි කියලා තියෙනවා අග්ගි කන්දෝ උපම සූත්‍රේ මහණෙනි ඇහෙන් දැකපු රූපයක් ඇති කියනවා සතර පායට ඇහෙන් දැකපු රූපයක් හෝ රූපයෙන් කොටසක් ඇති සතර පහයි. දැන් අපි හිතන් ඉන්නේ මම සත්තු මරලා නැහැ, මම හොරකම් කළා නැහැ, මම කාමීත්‍යාචාරය කළා නැහැ, මම බොරු කියලා නැහැ, මං අරක්කු වීලා නැහැ. ඔය විදිහටනේ. එහෙම කෙනෙක් හොඳ කෙනෙක්. පන්සිල් රකින්න කෙනෙක් ඉන්නව නේද? හොඳ කෙනෙක්. හැබැයි සතර පහයි මිදිච්ච කෙනෙක් නෙමෙයි. හරිද? අන්න එක හොඳට හිතා ගන්න. සතර පහයි මිදිච්ච කෙනෙක් කියන්නේ මොබින් උදේ මේ ලෝකයේ අසාරත්වයේ වැටහිලා සාරයි කියන දුස්තිය දුරු වෙලා සක්කාය දිට්ඨිය දුරු වෙච්ච එක මේ කාය ටික සත් කියන දුස්ති ඔය මම කියපු ඇහ කන නාසය දිව කය මන කියන ඔය ටිකෙන් ඔය රූප ශබ්ද ගන්ධ රස පහස කියලා ඔන්න ඔය ටික ඇසුරු කරගෙන යන මගක් තියනවාද ඒ මග මෙලවටත් දුකක් පරලෝවටත් දුකක් සංසාරේටම දුකක් කියලා තේරිච්චයි එහෙනම් මේ කාය ටික සත්පුරුෂය නෙමෙයි අසත්පුරුෂය කියලා තේරිච්චයි කාය ටික සත් කියන දුස්තිය දුරු වෙච්ච අයට තමයි සක්කාය දිට්ඨිය දුරු වෙච්චේ අන්නේ තමයි සෝතාපන්නයි ඒ අයට කිමුදුනේ ප්‍රකෘති වැඩපිළිවෙලක් කියලා හිතන් හිටිය මෙච්චර කල් මේ කාමපත්ති දුවන ලෝකයේ වැඩපිළිවෙල විකෘති වැඩක් කියලා තේරෙනවා. එහෙනම් මෙච්චර කල් මේ සංසාරෙම ඔබයි මමයි බලබල අහහං ගෙයිඹ රස විඳ විඳ පහස ලබලබ ගල්ලා තියෙන්නේ අපිව අමාරු දානුව වැඩක් නේ කියලා තේරුණා නා.
මෙච්චරකල් ප්‍රකෘතියක් කියලා හිතච්ච ටික නිකම්ම විකෘතියක් බවට පත් වෙන. විකෘතියක් කියලා තේරිච්ච දැන් පටන් ඒ විකෘති වැඩවලට තියෙන ઈચ્છාව, විකෘති ක්‍රියාවන්ට වෙන ઈચ્છා, විචික ઈચ્છා, විචිකිච්ඡා දුරු වෙන. විකෘති වැඩවලට හේවත් විකෘති ක්‍රියාවට විචික ઈચ્છ, විචිකිච්ඡ. එහෙනම් විචිකිච්ඡා දුරු වෙනවා කියන්නේ උන් නෝකයි. හරිද? එහෙනම් මෙන්න මෙච්චරකල් අපි මේ බලබල කරලා තියෙන්නේ මහා අනාථ වැඩන්නේ. भयानक वेडानी इंब कल अनाथ भयानक वेडानी रसविंद विंद कल भयानक अनाथ वेडानी पहद लवल कल भयानक अनाथ वेडानी उन्न विधि तेरला ये अथार्थ अवबोध वेचगन आड़ता विचिकिचा दुर्वे उन्न दुर्वेन दुर्वेन कुटम आट मे लोके अन्नार मम इसल काम लोके उपतक असार तेरे इन्हें रूप लोके अरगेन भावना कल रूपावचरग तीरगे असार तेरेन අරූපාවචර ලෝකේ කොහේ ගියත් අසාරයි කියලා තේරෙන. එහෙනම් මෙන්න මේ ලෝකේ තුම්බවේම උපදින තන අසාරයි කියලා තේරුණා නම් සිල්ෘත පරාමාසය නැතිය. සිල්ෘත පරමව ඇසුරු කරලා ලෝකේ වෙන්නේ මොකෙක් වෙන්නද? මොකෙක් වුණත් අනාතයිනේ නේද කියලා වැටහිලා අන්නේ සිල්ෘත පරාමාසයකවත් ඔය සංයෝජන තුන බිඳිච්ච දාට සෝතපන්න වෙනවා. එයාගේ ගිහිවතේ කිසිම වෙනසක් නැහැ. රස්සාවේ වෙනසක් නැහැ. පෞල් ජීවිතයේ වෙනසක් නැහැ. ළමයිගේ වෙනසක් නැහැ, කරන වැඩවල වෙනසක් නැහැ, කසාදේ වෙනසක් නැහැ, ඔයම කිසිම එක වෙනසක් වෙන්නේ නැහැ. ඕක හොම්මමයි. හැබැයි හිතේ තියෙන අර මහා සාරයි කියන දුස්ති එදුරු වෙන. ඉතින් ඒකට තමයි මේ බණ කියන්නේ. ඔය කාමයේ ආදීනව කියනකොට ඔය ජූල දුක්ඛක්ඛන්ද සූත්‍රය, මහා දුක්ඛක්ඛන්ද සූත්‍රය කියලා මජ්ක්‍ධිම නිකායේ තියෙනවා සූත්‍ර. ඒ සූත්‍රවල බුදුහාඳුරෝ මේ ගිහියෝ විඳින දුක් ටික මේ අපි කියන වගේ කියනවා. ගෑනු හින්දා විඳින දුක්, මිනිත්තු හින්දා විඳින දුක්, ළමයි හින්දා විඳින දුක්, තල්ලි හොයන් විඳින දුක්. ඉතින් උන්වහන්සේ කොච්චර දින තණ්හාය ජායති රෝසෝකෝ. ඔය විදිහට කොච්චර ධම්මපදයේ තිරුම්බෙන් තණ්හා වගේ කියලා කොච්චර දිනවද? ඔය වගේ හැම තැනම මෙන්න මේ බුදුහාඳුරු මේ ආදීනෝ පෙන්නලා තියෙනවා. මේ ආදීනෝ පෙවුනට පස්සේ තමයි අනේ අපොයි කියන්නේ. දැන් අද ඒක දුර ගිහිල්ලා බලන්න ඕනේ නැහැ. ෆෝන් එක බබුවාන් එනවා ආදීනෝ. Facebook කියලා එකක් තියෙනවා. ඒක බබුවාම එන්නම වැඩි හරියක් ආදීනෝ. YouTube එකේ තියෙනවා එකෙක් දෙකෙක් මගුල් පෙන්නන ගමන් 10 දෙනෙක් විතර මලකවල් පෙන්නනවා. කොර වෙච්චෙවුන්, අන්ද වෙච්චෙවුන්, ගහගත්තෙවුන්, මරාගත්තෙවුන්, කොටාගත්තෙවුන්, විනාශ වෙච්චෙවුන් කීයක් තියෙනවද? අන්න සුන්දර ලෝකයක උඩ ගන්න ගිහිලා වෙන විනාශයක්. ඉතින් ඔන්නෝක අපි දන්නේ නැතුව තමයි මෙන්න මේ ලෝකේ ඇතුළට යන්නේ. මේ ලෝකේ ඇතුළට ගිහිලා තමයි මෙන්න මේ විදියට අපි මහා දුක්ඛන්දරකට කොටු වෙන්නේ. ඉතින් ඕක නුවණක්කාරෝ නිසියාකාරෝ බලන්න ඕන. ඒක බැලුවාම තමයි අනේ මේක අපි කර කර ඉඳලා මොකක්ද අන්තිමට හම්බු වෙන්නේ. මේ කාම භව තියාගෙන මැරුණොත් අපි තීරු දිනාට පනතුර කාපව් කාම භවයේ උපදින්න වෙනවා. කාම භවයේ සුගතියක් වුණත් හරයක් නැහැ කියලා තේරෙන්න ඕනේ. දුගතියක් වුණොත් කොහොමත් විනාසයි. ඒ හින්දා හිතන්න එපා දිව්‍ය ලෝකේ ගියා කියලා මේ ප්‍රශ්නේ විඳිනවා. මේක බ්‍රහ්ම ලෝකයට අනුව දිව්‍ය ලෝකය කියන්නේ දුගතිය. හරිද? මනුස්ස ලෝක සුගතියක් වෙන්නේ සතර අපායට එක සාපේක්ෂ. මං කියන එක තේරෙනවද? මේක සුගතියක් වෙන්නේ සතර අපායට වැඩිය හොඳයි. හැබැයි දිව්‍ය ලෝකයට අනුව මේක දුගතිය. දිව්‍ය ලෝකේ සුගතියක් වෙන්නේ බ්‍රහ්ම ලෝකයට අනුව. බ්‍රහ්ම ලෝකයට අනුව බ්‍රහ්ම ලෝකයට පින්වදිරි සුගතියක් වෙන්නේ නිවන දැකලා නැති හින්දා. නිවන දැක්කනම් මේ ඔක්කොම දුගතිය. බුදුහාමුදුරේ ඒකයි පිගුතුරු අනාගාමී වෙච්ච උත්මයෝ හිටියා. ඒ දවස්වල ස්වාමින් වහන්සේලා ඕන්තරම් වැඩ හිටියා, ගිහි අය වැඩ හිටියා. මේ අනාගාමී වෙච්ච අයට බුදුහාරු ගිහිල්ලා අහනවා, මහාන මොකද දැන් උත්සාහ කරන්නේ නැද්ද? වීරිය කරන්නේ නැද්ද? අනේ භාග්‍යතුනාද දැන් ඉතින් මට මහ ලොකු ප්‍රශ්නයක් නැහැ නේ. දැන් මැරුණත් මම සුද්ධාවාසෙත්. ඒ හින්දා මට ඉතින් ලොකු මෙව් එකක් නැහැ. ඉතින් මම කල්පනා කළේ සුද්ධාවාසෙත් රවුමක් දාලාම එන්න. එහෙම කියන්නේ නැහැ මම මේ ඔබට තේරෙන්න කිව්වේ. එතකොට බුදුහාඳුර අහනවා, මහණුනි මහාන අසූචි පොඩ්ඩක් තිබුණත් ගොඩක් තිබුණත් සුවඳද ගඳද? අසූචි ගොඩකුත් තියෙනවා, ඒකත් ගඳයි. පොඩ්ඩක් තියෙනවා, අතේ ගෑවිලා තියෙනවා කියන්නේ. සුවඳද ගඳද? එන අසූචි කොහේ තිබුණත් ගඳයි. එහෙනම් මහානන ඔන්නෝය සුද්ධාවාස කියන්නේ අසූචි ගොඩක් කියලා තේරුම් ගන්න. ඔන්නෝකත් හොදලා දාන්න කියලා බුදුහාමුදුරුව අර හාමුදුරට ඒ අනාගාමීච්ච උත්තරයට කියන. එහෙනම් බුදුහාමුදුරුව කිසිම විටක අර තේරුම් ගන්න බැරි මොට්ටයන්ට මේක කියලා ආවට තේරුම් ගන්න කියන කිසිම කෙනෙක්ට ඔබ එහෙනම් දිව්‍ය ලෝකේ ඵලයන් කියලා නවත්තලා වෙන්නේ නැහැ. අනේ පිළිසුතුමාට බණ කියනකොට දිව්‍ය ලෝකයට යන්න බණ කිව්වේ ඇයි? එයාට ඊට වැඩිය හිත එයාගේ ගතිය ඊළඟට දිව්‍ය තලේ. මොකද එයා මැරෙනකොටත් එයාට විමානේ පහළ වෙලා තිබුණේ තුස්ත දිව්‍යලෝක. ඒතකොට එයාට කොච්චර බණ කිව්වත් එයා යන්නේ පාරමිතාවල හැටි.
හැබැයි පිඳුනේ ඊට එහා ඉක්මවා යන්න පුළුවන් කෙනෙක් හිටිය බුදුහාඳුරෝ එයාට දෙන්නම වගලේ නැහැ. එයාට දොස් කිව්වා. එයාට උනන්දු කෙරුවා. එනම් මෙන්න මේ කාමයන්ගේ තියෙන ආදීනව මම දකින්න ඕනේ ඔබ දකින්න ඕනේ. මොකද මේක තමයි අපි මේ සසරේ දන්නේම නැතුව වැටිච්ච අමාරු. ඒක තමයි මම පටන් ගන්නකොටම කිව්වේ අපි දුකට වැටෙන්නම සැපපැස්ස කි. දුකපත් යන්නේ උන් මේ ලෝකෙ ඉන්නවා. දුකපත් යන්නේ උන් නෑ. සැපපත් යන්නේ උන් ඉන්නවා. සැපපත් ගිහිල්ලා දුකට වැටෙනවා. ඒක අපිටත් එකයි ඔබටත් එකයි. එනම් මෙන්න මේ ලෝකේ යමක් දුකකට වැටුණා නම් ඒකේ මුල කොතනද? යම් කෙනෙක් ඇඬුවා නම් වැළපුණා නම් පොළොවේ පැත් කෑවා නම් පපුවේ අත් ගහගෙන ඇඬුවා නම් ඒකේ මුල කොහෙද? සැපක්. දැන් බින්දුනේ ඔන්නෝක තමයි බුදුහාමර සැපේ දුක දැකපල්ලා කිව්වේ. මෙන්න මේ සැපේ අවසාන කෙලවර දැකපල්ලා ආදී නවය දැකපල්. ආදීයේ නවය දැක්කනම් ආදී නවය දැක්කනම් මෙන්න මේක සැපයි කියන්නේ නැහැ. එනම් මෙන්න මේ ආදීනවය මේ අස්පනා පිට පේන්න වෙන දුක්ඛඳ තේරෙන්නේ නැත්තම් මේකට වෙන්නේ. අර දැන් මම ඊයේ පෙරේදා නිවුස් එකක් දැක්ක මගුල්ගේ කෙල්ලේ මගුල් ගෙදර නටනට ඉන්න කෙල්ලේ කවුරුද 25 මැරිලා. ඔය හොරණ පැත්තේ මගුල් ගෙදර හෙන්න නැට ඒකේ dance එකත් පෙන්නනවා CCTV එකේ දාලා. නටනට ඉන්න ගමන් මේක දැන් කාලා වීලා නටනවා. බීලා දන්නේ නැහැ කාලා නටනවා. නටනට ඉඳලා දැන් කොහොමරි මේකේ හොඳට නටනවා. උඩ දදා නටනවා අත්පඩ බැලුවා ඒක. නටන එක නෙමෙයි මේ. කෙල්ලට මොකද උනේ බලාගන්න. මේව නටනට ඉඳලා මේකේ එකපාරට වැටෙනවා. වැටෙනාට පස්සේ ළඟ තියෙන ප්‍රයිවට් ස්පිරිතාලට අරයි යනවා. එතනින් ගෙනවා මේ ටිකක් අමාරුයි මේ පොරණ ස්පිරිතාලට. එතෙන් යනකොට මගදී මේකේ වැරදි. මිනිහ කපල බලනකොට නටනට ඉන්නකොට අර ආමාශිතිව කෑම ටිකක් ශ්වසන මාර්ගයට ගිහිල්ලා. අයි නටනකොට මේවා කැලැත් වෙනවනේ. අර තීච්ච මොනවාරි සොසේජ් කරලා කර ගියාද දැන් වන් මේ නට නට හිටපු කෙල්ල දැන් මගුලත් ඉවරයි ඉතින් එන ෆන් එකේ නට නට ඉන්නේ ගමන් මේ මැරෙන්නේ ඕක තමයි පිටින හොඳම ආදීනම ඒකයි මම කියන්නේ මගුල් ගෙවල් ගත්තට කමන්නේ පාටි මේ පාටි දාන්න එපා බෑන් ගහන්න මම මගුල් ගෙවල් ගන්නවට විරුද්ධ නෑ මම කියන්නේ ගන්න කමන්නේ හැබැයි මම කැමති නෑ පාටි දා මොකද ඔය පාටි එකදී මනමාලි මැරෙන්න බැරි පාටියකදී බනමාලේ මැරෙන්න වෙද්දී අර කෙල්ල මැරුණානේ දැන් උන්ට ඒ කවදාත් උන්ගේ මගුල්ගේ සතුටින් දී කරන්න බෑ යාළුවා මැරිලා යාළුවාගේ මල දව මල දැන් මේ හෙට්ටි මුල්ලෙම ඔය අපේ මේ ළමයි මේ පන්සලටත් එනවා අද හිටියේ නෑ ඒකගේ තාත්තා මැරෙන්නේ උගේ මේ හෝම් කවින් එක දවස ඒ පාටියේ දැන් උට කවදාවත් මගුල්ගේ උගේ ඇනිවර්සරි එකටවත් දානයක් දෙනවා හැරෙන්න මේ පාටියක් දාන්න බෑ ඒකත් හොඳයි ඒක පැත්තේ මොකද උගේ පාටියේ දවසේ තමයි තාත්තා මැරෙන්නේ ඒත් නටනට පොඩි රින්කේකුත් දාලා නටනවා නටනකොට තමයි තාත්තා ඒත් හදිසි අමාරු වෙලා මේ අරන් යනවා ගිහිල්ලා ඒ එදා මැරෙනවා දැන් උගේ මගුල් ඇනිවර්සරි ඌට මතක් වෙනකොට තාත්තගේ අවුරුද්ද දැන් ඌට බඳලා අවුරුද්ද 6 කියන්නේ තාත්තා මැරලා අවුරුද්ද 6 දැන් ඒකත් හොදයි නේද පොඩි අතට දානයක් එහෙම දීලා පොඩි පිළිවෙලට ඉන්න පුළුවන් මම කියන්නේ ඒකයි බඳින්න හැබැයි බෑන් ගහන්න චූන් දාන්න යන්න එපා මොකද බෑන් ගහලා චූන් දාලා ගේනන්න හොඳ එකක් නැහැ ගේනකොට මැරෙන්න පුළුවන් එකක් තමයි මේ තියෙන්නේ ඒ හින්දා ගේන එක ගෙනහල්ලා හැබැයි බෑන් ගහලා මෝඩ චූන් දාන්න නැතුව මොකද හේතුව මල් වෙඩි ගහලා ඔය මල් වෙඩිල්ලක් පැදිලාම ඕක වැරදුනේ එහෙනම් එහෙම ලෝකේ එහෙම චුවර් නැති ලෝකෙක මේ අපි ඉන්නේ ඒකයි බුදුහාමුදුරේ ආදීනම කඳ කිව්වේ අද මේක දන්නේ නැති වුණාම ටිකක් මෝඩ චූන් ටිකක් ආවහම ඔය ටික කරනවා කාමාවචර ගතියින්ද බඳින්න නැතු ඉන්න බෑ. ඒක බඳින්න වෙනවා. ඒක තමයි බුදුහාඳුරු ශික්ෂා පද දීලා මේ මේ වෙන ටික බලා මේ කාම මිත්‍යාචාරය නොකර මේ කාමචාරය කරගෙන ඉන්න බල්ල කියලා කිව්වේ. කාමචාරය කියන්නේ මෙන්න මේ ලෝක සම්මතයේ හැටියට අර අෂ්ඨ භාර්යා සේවනයේ අෂ්ඨ පුරුෂ සේවනයේ කියන උන් ඔය කාරණාවට වැටෙන්නේ නැතුව මව රකින්න, පියා රකින්න, මව පියා රකින්න, සහෝදරය රකින්න, සහෝදරිය රකින්න, ඥාතීන් රකින්න, පරම්පරාවෙන් රකින්න, කුලයෙන් රකින්න, අන්තිමට ධර්මයෙන් රකින්න කියලා තියෙනවා අට දෙනෙක්. මෙන්න මේ කවුරු හරි රකින්න කෙනෙක් ඒ අයගේ අවසරයක් නැතුව කාම පරිහරණයට ගත්තොත් ඒක කාම මිත්‍යාචාරයට වැටෙනවා. ඒක භාර්යා පැත්තත් එහෙමයි පුරුෂ පැත්තත් එහෙමයි. යම් කාන්තාවක් පුරුෂයෙක්ට ඒක කළොත් එයා කාම මිත්‍යාචාරයට වැටෙනවා. කාන් පුරුෂයෙක් කාන්තාවකට කළොත් එයා ඒක කාම මිත්‍යාචාරයට වැටෙනවා. බුදුහාමුදුරුවෝ අන්න ඒක ත්‍රිසංගතියක්. ඒක සතර පායට හේතු වෙනවා. අන්න ඒ ටිකෙන් මිදිලා අඹලා කාමචාරය කරගෙන කසාදයක් බඳලා ඒ කායිකව ඇසුරු කරගෙන දරු මල්ලෝ හදාගෙන ඒක කිසිම බාධාවක් බුදුදාමේ නැහැ. දරුවන් හදන්නේ කියලා ශික්ෂාපදයක් අහලා තියෙනවද? දරුවන් හැදීමෙන් වැළකීමේ ශික්ෂාපදයේ සමාදන් වෙමි කියලා එක කාලා නැහැ නේද? කසාද බැඳීමෙන් වැළකීමේ ශික්ෂාපදයේ සමාදන් වෙමි එහෙම එකක් කියන්නේ නැහැ නේද උදේට?
හැබැයි තියෙනවා කාමී සුමිච්ඡාචාරා මේ දවසට කියනවා අබ්‍රහ්මචර්යා සිල් ගන්න දවසට දස සිල් ගත්තොත් අබ්‍රහ්මචර්යා පන්සිල් ගත්තොත් කාමී සුමිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං ඔන්නෝක තමයි ඔය කිව්වේ දැන් අද දවසේ මේ පැය ගන්න දැන් ඔබ අදිෂ්ඨාන අටේ ඉඳන් පහ වෙනකන්නේ සිල් තියෙන මෙන්න මේ අටේ ඉඳන් පහ වෙනකන් අබ්‍රහ්මචර්යාව කියන්නේ අන්න අද මේ කාලය ඇතුළත ගිහිවතේ වැඩ බෑ ඒ කියන්නේ අදද මේ සමාදන් ගලා මේ දවස ඇතුළත ඔබ ඒ ශික්ෂාපදේ සමාදන් රහතන් වහන්සේ යම්සේද අන්නේ විදියට මේ ශික්ෂාපදේ සමාදන් වෙනවා එහෙනම් අන්නේ විදිය දැන් මේක කැඩුනට පස්සේ මේක ඉවරුණාට පස්සේ පවාරණ වෙනවනේ පවාරණ උනාට පස්සේ ඔබට තියෙන්නේ ඊළඟට කාමී සුමිච්ඡායි එතකොට ඒක කියන්නේ gedara kai ඒ විවාහ ජීවිතයේ ගෙවන අමුදරු සුරු කරගෙන දරුව මුරුම් බලාගෙන ඉන්න පුළුවන් ඒක කාමචාරයට අයිති දෙයක් අන කාම මිත්‍යාචාරය වෙන්නේ අර ගියපු තමන්ට පවරලා දීපු නැති කෙනේ එක්ක කායික ඇසුරට ගියොත් ඒක කාම මිත්‍යාචාරයට වැටෙනවා අන්න ඒක බිඟුදරි සතර පායට හේතුවයි ඉතින් අන්නේ ටිකෙන් වැළකීලා තමන් ඒ ටික කරගන්න ඒ කරගන්න ගමන් දහම තේරුම් ගන්න මොකද දහම නැතුව හාමුදුරුවෝ වෙලා වැඩකුත් නැහැ ගිහි වෙලා ඉඳලා වැඩකුත් නැහැ එහෙනම් යම් කෙනෙක් දහමක් තේරුම් අරගෙන ඒ දහම තුල කටයුතු කරගෙන මෙලෝ යහපත පරලෝ සුගතිය නිවන කියන මේ තුන් අභිවෘද්ධියම පහල කරගන්න වෙන්නේ ඒක විඳුන හොඳාකාරව තේරුම් ගන්න. මොකද මේ දහම් මාර්ගයේ හරියට ටියුන් කරගත්තොත්, අවබෝධ කරගත්තොත් ඔය ටික ඔක්කොම සැලසෙනවා. ඉතින් ඒක අපි හොඳටම අත්දකපු ඔය අපේ ජීවිතවල දැන් මේ පන්සලේ වුණත් ඒ අපි ඒ ටික හරියට කරගෙන ඉන්නකොට ඒ වැඩ ටික නිකම්ම දැන් අපේ පන්සලේ හාමුදුරු 20ක් 30ක් ඉන්නවා. උපසම්පදා හාමුදුරුම 29ක් පමණ. මේ පළාතේ ඒ වැඩේ ඉන්න. ඉතින් දන්නවනේ ඔක්කොම ඉතින් මේ එකම හාමුදුරු නමක් අපේ ඔක්කොම දැන් අනුරුද්ධ හාමුදුරු අපවත් වුණා 30කට කලින්. විනීත හාමුදුරු මං ඉඳන් 15ක් විතර ඇති. උන්නාන්සේලා දෙනම අපවත් වුණාට පස්සේ ලොකු ආන්දරු තනියෙන් වැඩ හිටියා. ඊට පස්සේනේ අවුරුදු 10කට කලින් අපි මෙහෙට සම්බන්ධ වුණේ. ඊට පස්සේනේ බණ අහලා මේ තරුණ පිරිස් පැවිදි වෙන්න ගත්තා. දැන් ඒ වගේ 20ක් 30ක් මේ ගමෙන්ම පැවිදි වෙච්ච 6-7 දිනක් ඉන්නවා. මාලේවන නම තියෙන මාලේවන පරම්පරාව කියන්නේ 7 දිනක් විතර ආන්දරු දැන් මේ පන්දලේ වැඩේ. අංගල්ලේ එක්කෙනා ඒකයි තියෙන ප්‍රශ්නේ. හරි. මං කොහොමද තනියෙන් තමයි මේ ෆයිට් එක කරා යන්නේ අංගල්ලේ. නම 7 දිනක් ඉන්නවා මාලේවන. හරි ඉතින් ලොකු දෙයක් නේ. මේ මාලේවන ගම නම කියන එක අංග ඒ දැන් උන්නාන්සේල අපවත් වුණ අපේ ඒ අති පූජනීය මාලේවන සුදම්මානන්ද නායක මාහිමිපාණන් වහන්සේ උන්නාන්සේ හරිම සිල්වත් ගුණවන්ත අපිට නිකාය වැඩවලට ගියාම පිමුදුනේ හොඳටම තේරෙන උන්නාන්සේට කියන්නේ පසේ බුදුවරයන් වහන්සේ කියලා තමයි තාම මේ නායක ආමඳුරු පර්ණ ආමඳුරු මාලේවන කිව්වහම අපිට තැනෙන්නේ මේ වැඩ හිටිය මේ පර්ණ අපේ ලොකු ආමඳුරු මේ වගේම කලින් වැඩ හිටි උපාධ්‍යාය නායක මාහිමිපාණන් වහන්සේ උන්නහන්සේලා කිව්වම තමයි ආ මාලේවන නම් එන්නේ. දැන් අදට වුණත් ওই සිවුරු පිරිකර පරීක්ෂාව කියලා තියෙනවා. මේ ඒ ගියාම මාලේවන නම් ඉතින් බලන්න දෙයක් නැහැ කියලා එහෙම එකක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලොත් හිත රැවුල් බාලා සිවුරු හරියට අඳිනවා හින්දා ඒක බලන්න දෙයක් නැහැ කියලා ඒ වගේ අර අපේ ලොකු ආහඳුරු ඒ හිටපු විශේෂයෙන් සුදම්මානන්ද නායක මාහිමිපාණන් අපේ මාලේවන සුමන ආහඳුරු දෙන්නම නිකායේ ප්‍රධාන තනතුරු වලට පත් වුණා. අර දැන් බණක් දාලා තිබුණා නේද මේ. මේක පටන් ඒකේ මේ අපේ නිකායේ ප්‍රධාන මහාචාර්ය හාමුදුරු කෙනෙක් අපි වැඩම්මුවා උපසම්පදා පින්කම දවසේ. ඒකේ අතිපූජ්‍ය කියලා දාන්න පුළුවන් මහෝපාද්‍යයයි තනතුරක් තියෙනවා. දැන් අපිට අතිපූජ්‍ය කියන්න බෑ. අපිට පූජ්‍ය විතරයි අපේ නිකායට. අතිපූජ්‍ය කියලා දාන්න පුළුවන් මාලේවන සුදම්මානන්ද නායක මාහිමිපාණන් වහන්සේට විතරයි මේ පන්සල. මොකද උන්වහන්සේ මහෝපාද්‍යයයි. ඊට අපේ නායක හඳු කාරක සභාවේ හිටියා. ඒ කියන්නේ නිකායෙම කාරක සභාවේ ඔය හාමුදුරු 100ක් 150ක් වගේ ඉන්නේ මුන්නාසේ ඒ අතර වැඩ හිටියා. අපි දැන් වැඩ ඉන්නේ මේ පයාගල සංඝ සභාව. වගේ සංඝ සභා 25 20 ගානක්ද 30 ගානක්ද තියෙනවා. කොහොම හරි කමන්නේ මෙන්න මේ ශාසන කටයුතු ටික කරන් යනකොට ඒ ටික නිකම්ම සිද්ධ වෙනවා. යහපත ජයග්‍රහණයේ අභිවෘද්ධිය. දැන් මිල මුදල් ප්‍රත්‍යයෙන් කිව්වා දැන් මේ පන්සලට ඕන් තරම් ධනය ඒ කියන්නේ එහෙම දැන් නැහැ. ඉතර නැත්තම් ධනෙ இல்லை මේ රටේ කලබල නැති කාලේ ඕන් තරම් අපිට මේ වැඩ ටික කරගෙන යන්න සල්ලි හම්බුණා. දැන් මේ බිල්ඩින් එක 2019 අපි වැඩ පටන් ගත්තා. තට්ටු තුනේ බිල්ඩින් එක. ඒකට සල්ලි හම්බුණා. ඊට පස්සේ 20 ධාතු මන්දිරේ 21 ඔය ආවාසයේවල ඔය ඔක්කොටම සල්ලි හම්බුණා. ඒකෙන් අදට වුණත් අපි ඉතින් ලොකු වැඩ කරන්නේ නැහැ. මිනිස්සුන්ටත් අමාරු වෙනද පින්කම්නුත් අපි අඩු කරලා තියෙන්නේ. ඒ කියන්නේ මිනිස්සුන්ට කරදර කරන්න බැරි ඉඳ අපි කාටවත් මේ ගමේ ඇයට මේක හදනකොට අපි කොලයක් ගැහුවා අර විනීත ආමඳුර වෙනුවෙන් කාට හරි දායක වෙන්න අනිත් කිසිම දෙයකට අපි මුදල් ඉල්ලලා නැහැ. හැබැයි මේ සියලු දේම ඕනවටත් වැඩිය ලැබුණා. දැන් මේ ධාතු මන්දිරේ අපි වැඩ කරගෙන යනකොට ටයිල් අල්ලන්න සල්ලි නැහැ. ටයිල් අල්ලන්න ඒ දවස්වල රුපියල් මං හිතන්නේ ලක්ෂ
දහයකට ආසන්න ගානක් යන. දැන් ඔක අපි කල්පනා කරගෙන ඉන්නකොට එනම් Facebook එකට හරි දාමු කියලා ඔය බණ අහන කට්ටිය ඉන්නකොට දාලා විනාඩි 5ක් යනකොට ලක්ෂ 10 හම්බුණා. විනාඩි 5යි. උදේ වෙනකොට ලක්ෂ 25ක්. මිනිස්සු වාර ගන්න. ඉතින් ටයිල් ලල්න ඉතින් ග්‍රැනයිට් කළා. ඒ වගේ දෙගුණයක් කළා. ග්‍රැනයිට් කළා. ජාතු මන්දිරේ වැඩ ඒ කියන්නේ අපේ හයි හැකිය නෙමෙයි. මේ බුද්ධ ශාසන. ඒ බුද්ධ ශාසනයේදී දැන් මේ අපි පන්සලෙත් එහෙම දැන් අපි මේ දරුවෝ ගොඩක් හිටිය මතකද? අපි වට කරගෙන 10ක් 15ක් නිතරම හිටියා. දැන් කොහේ ළමයි ටික? උන් ටික ඔක්කොම රට ගිහිල්ලා. ළමයි 10 දෙනෙක් විතර රට. ජපානයේ ඉන්නවා 4 දෙනෙක්. සිංගප්පූරුවේ ඉන්නවා දෙන්නේ. ඕස්ට්‍රේලියාවේ ඉන්නවා එක්කෙනෙක්. ඕමාන් වල ඉන්නවා තව එක්කෙනෙක්. කොරියාවේ ඉන්නවා තව එක්කෙනෙක්. දැන් අපිට පින්කමක් කරගන්න ළමයි නැතිද? මේ රුපියල් 500ක් නැතුව හිටපු කොල්ලෝ. දැන් මේ ජපානයෙන් ඊයේ පෙරේද ළමයි දෙතුන් දෙනෙක් ලංකාවට ආවා. පන්සලට ලොකෝ දැන් අද ඔය කතා කරන මයික් සෙට් එක අරන් දුන්නු. ලක්ෂ 5ක අයක උදව් උපකාර. ඒගොල්ලෝ ඒක මේ ගුණේ. මොකද ඒගොල්ලන්ට මම හිතන්නේම පන්සලට ඇවිල්ලා ඒ කරගත්ත වැඩ ටිකත් එක. ඒ හරියන්නේ. එක පුතෙක් ඉන්නවා එයා දැන් ජපානයේ නේ ආවේ නෑ. එයා තමයි මේකේ වැසිකිලි ටික හොදන්නේ. පොය දවසට කලින් දවසේ මට කතා කරලා දෙනවා හා කොහේ හරි වැඩකට කොහේ හරි ගියාගෙන එයාගේ වැඩකට. කතා කරලා කියනවා හාමුදුරනේ බය වෙන්න එපා මම රෑ හරි ඇවිල්ලා හොදන්නේ නෑ මූට බයයි මම. වැසිකිලි ටික එයා බාර අරගෙන බාන කොච්චර ගුණයක්ද කියලා. දැන් ඕ වගේ දෙනකට කවුද යන්නේ කියන්නේ? වැසිකිලි හොදන්නේ. ඒ ළමයා මට කතා කරගෙන ඔබ වහන්සේ බය වෙන්න මම රෑට හරි ඇවිල්ලා හොදන. මම ඒ වගේම දන්නවා. මේක කිව්වොත් කිව්වා. ඒකයි වැසිකිලි ටික බලන්න ඒක ටික කර කර දැන් අද ඒ ළමයින්ට වැරදුන්නේ නැහැ. ඒක පිටු පුදු මම ඔය හිටපු ආරන්නේ හරිද? අපි මෙහෙට එන්න ඉස්සලා ඔය දොම්පෙ පැත්තේ ආරන්නේ හිටියා. එහෙම ඊට වැඩිය ලොකු තැනක් මේකේ මේ අක්කරයක්වත් නැහැ නේ. එහේ අක්කර 35ක තැනක්. ආරණ්‍යයක්, කැලයක්, කන්දක්, ටොයිලට් එකක් තියෙනවා මම හිතන්නේ 120ක් විතර. ගිහි ඇයට 10යි, පැවිදි ඇයට 10යි. ඕක හොදන්නේ මං හිතන්නේ කෝටි දෙකක විතර වලලු දාපු මොන කෙනෙක්. එයා එන්නේ ප්‍රාඩෝ එකේ. දැන් මේ වාස කම්ලට ලැජ්ජ හිතෙන්න ඕන. මම මේ වැසිකිලි හේතු වෙන තුනක් නෙමෙයි මම මේ කියන්නේ. එයා ප්‍රාඩෝ එකේ වහින්නේ. ප්‍රාඩෝ කියන්නේ දැන් මේ නැති වුණාට ඉස්සර හොඳම වාහනයක්. හරි මන්ත්‍රී කෙනෙක් වගේ තමයි ඒකත් තියෙන්නේ. මං කියන්නේ මීට අවුරුදු 10කට 12කට කලින්. එයා ප්‍රාඩෝ එකේ බැහැලා බඩු ටික ඔක්කොම අරන් එනවා. ඔය හාපි අවශ්‍ය සුවඳ ගහන එක එයා තනියෙන් හොදනවා කියන්නේ. සිල් ගන්න පටන් ගන්න හතර නම් එයා පහ මාට විතර එනවා. අර වලලු දාපු එයා දාන්නේ නැති උන්ට වලලු ගෙදරක් දාන් ඉන්නේ නැති. ඉතින් මේ පන්සල් එනවා කියලා ඒවා ගලවන්න දෙයක් නැහැ. ඒ තරම් සල්ලි. ඒ නෝනා ඒක ලොකු ආහුඳුරන්ගෙන් ඉල්ලලම අරන්ති. එයා දන්නවා එයාට එතෙන්ට ගියේ එයාට එච්චරේ සැප සම්පත් හම්බුනේ ඔය වගේ වැඩ කළා. පින්වතුනි මේ බුද්ධ සාතෙන් දැන් ඒක මේ හොඳම උදාහරණ මේ පන්සලේ තියෙන. දැන් ඒ ළමයින්ට ඇත්තටම කොච්චර දෙයක් එදා රුපියල් 500ක් නැහැ දෙන්න. හැබැයි දැන් කතා කළොත් දැන් වලින් ලක්ෂයක් අපිට ඉල්ල ගන්න පුළුවන්. පුතේ ලක්ෂයක් දියම කිව්වොත් දැන් දෙනවා. අපි ඉල්ලන්නේ නැහැ. ඒ කියන්නේ ඒ දැන් ඒ ඉඳලා රමයි රට යවා ගන්න ඕන නම් එවන්න පන්සල. හෙටින් ඉඳන් ඒ ඉඳන් කොල්ල ටික හොලිම. හරිද? රට යවන්නේ අවුරුදු 5ක කෝස් එකක් තියෙනවා. ජනනන්දන කෝස් කියලා අපි ඒකට කියන්නේ. මේ ජනනන්දන කෝස් එකේ වඩු වැඩ, යකඩ වැඩ, මේසන් වැඩ ඔක්කොම තියෙනවා. දැන් මේකේ අඩුයි. දැන් මේක මේ ඔය මං කියපු ළමයි 10 දැන් ඔය රටේ ඉන්න. මේක පෙරලපු ළමයි. ඒ කියන්නේ මේක අපි මේ හැමදේම ප්‍රතිසංස්කරණය කළා. හරි. මේ පන්සලේ තියෙනවා නම් මේ බුදුගෙයේ ඉඳන් බෝධිපාකාරයේ අපේ ජයන්ත මහත්තයලා ඇතුළේ පිරිස හරි කවුද? සර් කවුද අපේ බටේපොළ ඥානසිරි සර්ලා පවුලේ පිරිස අපි ආවට පස්සේ කළා දුන්නා. අනිත් සියලු දේම අපි කළා අපේ පියසිරි මාමා උඩ බුදු පිළිමේ දියලා දුන්නා. ඔය වාදි කළා මේ සියලු දේම කඩන්න විඳින්න ගොඩක් ඒවා තිබුණා. ඒ කඩන විඳින ඒවා යෝධ පැටව වගේ මේ පොඩි කොල්ලෝ ඔය එකතු වෙලා කළේ. ඒ වගේ ලක්ෂ ගානක මුදල් සමහරට කෝටියකට ආසන්න මුදලක් ඉතුරු කළා දුන්නා ශ්‍රමී. මොකද බුදේ ලේබර් චාර්ජ් එක දැන් එකට එකක්. අපි මේ බිල්ඩින් එකට කෝටියක් ගියොත් ලක්ෂ 50ක් තියෙන්නේ මේ වැඩ කුලිය. ලක්ෂ 50යි බඩුවල මේ. ඒ ලක්ෂ 50 ඒ අය මහා පිර මේක මේ වැඩ කළා. ඉතවගේ. දැන් ඒ අයට ඒක යහපත රැස්නේ. මේ සාසන මොකද මේ මට කරපුනේ මම පෞද්ගලිකව කිසිම දෙයක් කරගන්නේ නැහැ. පෞද්ගලිකව කරගත්ත මේ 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 එන පාරව ෆෝන් එකක් ගෙනල් දුන්නා මටයි සුදීමා සුදිරාම්ට. ඒ කට්ටිය වටින ෆෝන් එක ලක්ෂ 4 3 4. ඔච්චරයි පෞද්ගලිකව හම්බෙලාදී. අනිත් සියලු දේවල් පොදු දේවල්.
එනං ඒ ළමයි කලේ මේ මටවත් අපේ ගෙදර ඇයටවත් පාද කොට මන්දරටවත් නෙමෙයි. ඒගොල්ල කොට නැගි බුද්ධ සාසන. ඒ බුද්ධ සාසනේ දැන් මේ හිතන්නකෝ දැන් මේකේ දැන් විනීතාමරගේ නම කියන අපවත් තුන උන්නාන්සේ ගියා. උන්නාන්සේ ගෙනිච්ච ටික මොකක්ද? දැන් අපේ සුදම්මානන්ද ආමඳුරෝ නම කියනවා. උන්නාන්සේ ගෙනිච්ච ටික මොකක්ද? අපේ මාළේවන සුමනාමරගේ නම කියනවා. උන්නාන්සේ ගෙනිච්ච මම මගෙන් නම කියයි. මං කල්පනා කළේ යකෝ මේ ඊවරේද කල්පනා යකෝ මට කොලේකුත් දුන්න මේ ගිය මාසේ. විහාරාධිපති කියලා ඔප්පුවක්වත් නැහැ. දැන් මං කියන්නේ ටිකක් ගැම්මක් ගන්න ඔප්පුවක් කර දෙන්න බෑ. ඔප්පුවක්වත් නැති එකකට මට විහාරාධිපති කියලා. මේ කොලයක්නේ. හැබැයි ඒක අපි බොහොම සතුටින් බාරගත්. බලන්න මම කල්පනා කළේ මේ සාසනේ තියෙන හොඳ. ඔප්පුවක් තිබුණා නම් මං පෙරේත වෙන්න බැරිද? යකෝ මේක දැන් පර්චේස් තියෙනවා 180යි ඕක ලක්ෂ 3න් වැඩි කළොත්. මට වැඩි කරන්නත් තිබුණා. මම එහෙම කරනවා නෙමෙයි මං කියන්නේ. මේක වැලියු මාකට් එක බලනවානේ අපි ඉන්නකම්. දැන් එහෙම ඔප්පුවක් නැහැ අපිට. මේක පිඟුදනේ දැන් මම කොච්චර දැඟලුවත් නිකායට ඔන්න මාව අයින් කරන්න පුළුවන්. හිතන්නකෝ. මම කොච්චර හොඳට වන්දල ඇදුවා ආඳුර ඇදුවා එහෙම නැහැ. මම මොකක් හරි වරදක් කළා කියන්නේ. මං කොකාට හරි ප්‍රශ්නයක් දැම්මා මොකක් හරි දෙයක් වුණා නිකායෙන් තීරණය කළොත් මාව අයින් කරන්න ඕනේ කියලා මාව අයින් කරන්න පුළුවන්. දැන් එතකොට අපිට මේ ලෝකයේ අල්ල ගන්න කියලා දෙයක් මේ නිකායනොත් ඉතුරු කරලා නැහැ. දැන් අපි මේ හිතියට විගදින අපි අර తాවකාලික පත්කල නියෝජිතය විතරයි. දැන් හිතන් ඉන්න විහාරාධිපතිකම ලොකු තනතුරක්. ඕකේ එකම දේ තියෙන ඔය චරිත සාහිතික ඉල්ල ලියන්නේ නැවනේ. එතකොට අත්තංගල සීල්ලයක් ගන්නදී. ඒකත් සමාර්ථ ඕනේ වෙලාවටයි පාව එහෙමත් වෙනවනේ මිනිස්සු දන්නේ නැහැ. කොහොම හරි කමන්නේ මෙන්න මේ අත්තරීමේ නොඇලීමේ ගුණේ පන්සලෙන් වේවා ගෙදරින් වේවා මං උදාහරණ ටිකක් කිව්වේ පන්සලත් හරි ගියා ඒ ළමයින්ටත් හරි නිකන් නෙමෙයි තව ඉන්නවා අපේ ළමයි කීප දෙනෙක් ඒ ඇත් ඒගොල්ලන්ගේ ජීවිතේ කොහොම හරි ගොඩනගාගන්න මොන මොනවා හරි කරලා ලෝකෙට බරන්නු වැඩ ටික කරගෙන යන එහෙනම් මේ බුද්ධ ශාසනය කියන එක ඔබටවත් මටවත් වරදින තැනක් නෙමෙයි හරියට තැනක් ඒකාන්ත ඔබේ දරුවෙක් යොමු කරනවන යොමු කරන්න ඕනේ සුපර් ස්ටාර් කරන්න නෙමෙයි බුද්ධ ධාතු මේ පන්සලට මෙවන්න කියනෝ නෙමෙයි ඕනම පන්සලකට යවන්න දැන් ඊයේ මම දැක්ක මට බොහොම සතුටුයි තව අලුතෙන් ඔය ඉස්කෝලේ යන ළමයි ටික පොඩි අය අපේ ආකාශලා එහෙම පොඩි පුතාලා ටිකක් මම හිතන්නේ 9 10 8 වගේ ඇති ඊයේ තනි කර මේ අස් කරන ටික කළේ ඒගොල්ලෝ දැන් අරගොල්ලෝ නැහනේ ඉන්නේ උන් ටික රත්තාවලට ගිහිල්ලා අපේ දිල් චාල්ලා නිස්සංකලා කුසල්ලා චුට් මේ සුමේද කළා දැන් නෑ උන් ඉන්නේ උනුත් හිර වෙලා දැන් මම ඒත් කල්පනා කර වැස්සින්ද පොයින්ද පොය අඩපණ වෙයිද දන්නේ නැහැ කියලා හිතාගෙන ඒ වුණ පොඩි ආඳුරු ටිකත් එක්ක හරි හවස අස් කරනවා කියලා හිතේ හිතේ ඉන්නකොට මේ පොඩි බැටව 7-8 දිනක් ඇවිල්ලා මහලුකුත් නෑ මං හිතන්නේ තාම ඉස්කෝලේ 10-9 වගේ ළමයි මුන් ටික ඊයේ අස්ක මේක තනි කරම ඔප් කළා මේ එළියේ හේදු වයිට අත රතන ලී දාලා දැන් මේ අරහ පැත්තේ දාන්සලාවේ වහලේ ගලවලා තියෙන්නේ හැමතැනම ලී දාලා අපවිත්‍ර වෙලා තිබුණේ ඒ ළමයි ටික ඇවිල්ලා මහර ලී කඳවල් ඉස්සලා ඒක අස්පස් කළා ඔය දානේ තියෙන තැන පිළිසකර කළා දුන්නා. තව ළමයෙක් ඇවිල්ලා මේ වොෂ්රූම් ටික හොදලා දුන්නා. දැන් ඒක පිළිබඳව බොහොම සතුටු දෙයක්. ඒ කියන්නේ මේ අපේ වැඩ ටික අවුරුද්ද ආවත් නාවත් මම ඔය ගිහියගේ බාත්รูම් හොදලා තියෙනවා මම මේ අද කියන්නේ. හොදපු නැති දවස්වල මම හොදලා තියෙනවා. ටිකක් කේන්ති දිහාම මුන්ට බැරි නම් මම හරි කරනවා කියලා ඊට පස්සේ දුවලා ඇවිල්ලා 5-6 දෙනා හොදලා තියෙනවා. හිටපල්ලෝ කරන්න වැඩ දැන් ඕක මං යනට හොදලා නැහැ දවසක්. මම කර බැටේ ගත්තා බාල්දියකුයි පොස්සකුයි අරගෙන බ්‍රෂ්යකුයි අරගෙන දැන් මං අතුල්නකොට මුන් ටික දුවගෙනව දැන්. අනේ අවතර අපි හොදන්නම් කියලා නෑ නෑ බලා වෙන එකක් හොදාලා මම මේක හොදන්නම් කියලා හේදි. ඒ හින්දා ඔබ නාවත් ආවත් අපි ඒ ටික හොදමු. මම කියන්නේ ඔබේ ගෙදර යහපත් ගෙදරක් ඇති කරගන්න ඕනනම් ඔය දරුවෝ ටික පන්සල් යොමු කර. මේක පිඟුදුනි මේ බුද්ධ ශාසනයේ තියෙන ආශ්චර්යය. මෙන්න මේ මෙලෝ යහපත සැලසෙන පරලෝ සුගතිය නිවන මේ තුන් අභිවෘද්ධියම සැලසෙන ක්‍රමවේදයක් තියෙනවා අපි මේක ටියුන් කරගන්න දන්නේ. අන්න ඒක හරියට තේරිච්ච දාට මේ අම්මලා බණ ටික තේරිච්ච දාට දුක් වෙන්නේ ළමයි පන්සල් එන්නේ නැති දාට. පිඟුදුනි මේ බණ තෝරගත්ත අම්මලා තාත් දරුවෝ මහාන කරන්න කිසිම ලෝභකමක් නැත. මේක තේරුණා නම් අනේ අපිට බැරි වෙච්ච එක මේ ළමයින්ට හරි කරලා දෙන්න ඕනේ කියලා. පවුල් පිටි මම ඊයේ පෙරේද දැක්කයි අපි අඳුරන තැනක් නෙමෙයි. පවුලේ 5 දෙනාම වහනුන. මේ ඊයේ මේ ගිය සතියේ වහනුන. පවුලේ 5 දෙනාම. අම්මයි තාත්තයි මේ තරුණ අවුරුදු 23ක විතර දුවෙකුයි 25ක විතර පුතෙකුයි ඒ දෙන්න බඳපු එක්කෙනාගේ පොඩි ළමයි.
මේ පස් දෙනාම පිඟුදිනි මහාන වෙනවා මේ මේ ළඟ මේක මේ මාත්‍යයක් හරි තේරුණා මේ මහාන වෙන්න කියනෝ නෙමෙයි අඩුම ගානේ දරුව පන්තලට හරි යවලා මේ වැඩ ටික කරලා දෙන්න උන්ට නැත්තම් ඔය මේ ගිහිවතේ කියලා රත්තාවක් කරලා කතා දෙයක් බැඳලා මේකෙන් ගොඩ යන්න පුළුවන් නම් බුදුආගරු බණ කියන්නේ ඕක සම්තාරේ දාපු ගොම් පාට් විතරයි ඒකින්ද ඒකට අපි දොස් කියන්නේ කරගන්න කැමතියි හැබැයි උන්ට මේ ශාසන මාර්ගය අහිමි කරන්න එපා මේ ශාසන මාර්ගය නිසාමයි කවදාරි ගොඩ යන්නේ ශාසන මාර්ගය නිසාමයි හරියන්නේ එහෙනම් පුළුවන් හැකියාව රටත් යන්න පුළුවන් නිසා ළමයි ටික පන්තලට එවන්න එහෙමවත් කියන්න බලන්න එහෙම එවලා ළමයි ටිකත් ගොඩ දාගන්න කොහොම හරි මම යව්වේ නැහැ නැත්තම් හෙට ඉඳන් එයි පොලිමේ ආමුදුර යවව කියලා ඒ ළමයිම තමයි හොයාගෙන ගියේ මම කිසිම කෙනෙක් මං පෞද්ගලික යවලා නැහැ හරි ඒ හින්දා කොහොම හරි කමන්නේ තමනුත් මේ වැඩේ කරගෙන මෙලොව යහපත සැලසෙන දමන්න මේ මාර්ගය කියාදී නැත්තම්නම් අනිවාර්යෙන් ඔය කිසිම දෙයකින් ප්‍රලයක් නැති නිෂ්ඵල ජීවිතයක් බවට ඔබේ ජීවිතේ පත් වෙනවා ඒ ටික කරගන්න නැතුව යථාර්ථය තුල කටයුතු කරන්න කියලා සියලු දෙනාට මතක් කරනවා මේ ප්‍රශ්න ටිකකුත් ඇවිල්ලා තියෙන නිසා ඒ ප්‍රශ්න ටිකටත් උත්තර දීගෙන අපි ධර්ම සාකච්ඡාව ඉදිරියට අරන් ගෙමු පුද්ගලයෙක් ඉන්නවා තරුණ කාලයේ කාමයේ වර්ධවා හැසිරුණු ගප්සා කරලා සැමියාගේ මුදල්ගෙන හොර මිනිසෙකුට දී ජීවත් වෙච්ච පසුකල ලෝකයාට කියනවා මම චරිතවත් පුද්ගලයෙකු ගියා දහම නටුව පහදා දෙන්න විපාකය ඉතින් මෙහෙමයි එයා ගප්සා නෙමෙයි මොනවා කළත් දහමක් අහලා චරිතවත් බවට පත් වුණා ප්‍රශ්නයක් නැහැ දැන් මේ කෙනා කියනවා මම චරිතවත් කෙනෙක් කියලා දැන් මම කිව්වට වැඩක් නැහැ ලෝකේ ධර්මතාවයක් තියෙනවා හරි ලෝකේ ධර්මතාවයක් නාම රූප කියලා කොටසක් තියෙනවා මට කියන්න පුළුවන් හැබැයි මම කිව්වට අර අදාළ දෙන අදාළ එක තියෙනවා හැබැයි මේ කියන දේ නම් මොන ගප්සා කළත් මොන කාමේ වර්ධා හැදුණා සෝතාපන්න වුණොත් එයාට කියන්න පුළුවන් මං චරිතවත් දැන් ඒකින්ද මේ වගේ විපාක ඉතින් අනිවාර්යෙන් ගප්සා කළා දෙනවා නම් ගප්සා වෙනවා දැන් කුකුල් කුකුල් බිත්තර තියෙ ඔය බිත්තරය වැඩි කල් පවතින්නේ නැහැ අන්නේ විපාකෙ විඳින්ද ඒ වගේ වෙනවා ඒකෙන් දරුවෝ නැති වෙන්න වෙනවා දරුවෝ නැතිව දුක් විඳින ඒ විදිහට වෙනවා ඒ වගේම තමයි කුකුල් පැටව් වගේ ඔය බිත්තර වලට ගිහලා ජීවිතේ භාගයට අහිමි වෙනවා දැන් කුකුල් පැටව් කුකු දැන් අද බිත්තර මාකට් එකක් දවසකට බිත්තර කීයක් කඩනවද මේ ලෝකෙ කෝටි ගාන ඉතින් කෝටි ගානම පැටව් වෙන්න ඉන්නේ උන් ඔය සංසාරේ කරගත් එක විපාකයේ ජීවිතේ මගදී අහිමි වෙලා යනවා ඉතින් ඒ වගේ විපාක තියෙනවා Taman නැති දෙයක් තියාගීක යනවනම් ඒකෙත් විපාක තියෙනවා ඒ හින්දා ඒ ගැන අපි කම්පා වෙන්න ඕනේ නැහැ එයා දහමක් අහලා ඇත්තට මේ මම චරිත මම මෙව කෙනෙක් කියලා කියනවනම් ඒක ප්‍රශ්නයක් නැහැ දහමක් අහලා නැතිව එයා කියනවනම් ඉතින් ඒක මෙහෙමයි මොනම වරද කළා බුදු දහම තියෙනවා මෙහෙම කියලා ආනන්තරීය පාප කර්මයෙන් මෙහා ටික හදා ගන්න පුළුවන් ආනන්තරීය පාප කර්ම විතරයි බැරි අනිත් ඒවා අර වලාකුලින් මිදුණු සඳසේ බුදුහාමුදුර උපමාව දීලා දෙන්නේ එහෙමයි යම් කෙනෙක් තමාතින් වන වරද වරද හැටියට දැකලා ආයත සංවරණේ පිහිටනවාද එයාට කමාවක් තියෙනවා ඒ වගේම තමයි වලාකුලින් මිදුණු සඳ බබලන්නේ යම්සේද එයත් බබලන්න ගන්නවා කියලා කියනවා එඳ කිසිම කෙනෙක්ට මෙයා නරකයි කියලා හෝ හොඳයි කියලා කියන්න බෑ. බුදුහාමුදුරු දේශනා කරනවා මා හෝ මා වෙන්නේ කැරෙන්න ඔක කීර්ණය කරන්න බෑ. එහෙනම් බුදු කෙනෙක්ට තමයි මෙයා හොඳද නරකද කියලා කියන්න පුළුවන්. ආසයානුසය ඥානය බුදු පියාණන් වහන්සේ විතරයි තියෙන්නේ. බුදුහාමුදුරු ජයගල් තියනවා මුළු ජීවිතේම පින් කර කර හිටපු අය මැරිලා සතර පාය යනවා. බුදු දේශනාවට දැකලා තියෙන බුදු පියාණන් වහන්සේ දැකලා තියනවා මුළු ජීවිතේම පව් වැඩ කර කර ඉන්නේ දිව්‍ය ලෝකෙත් යනවා. එහෙනම් අපිට මේක ඉල්ල කරලා කියන්න බෑ. යම් කෙනෙක් පුරාජේරුවට හරි මෝවකට හරි කියනෝ නම් ඒක ඉතින් අපි නොසලකාරින්. එයා කිව්වට වැඩක් නැහැ. ධර්මතාවයෙන් යම් කෙනෙක් දහමක් දැකලා කියනෝ නම් ඒකට සාධුකාරයක් දෙනවා. මම දැන් මං අතින් ප්‍රාණඝාත වෙන්නේ නැහැ. ඒක හොඳ දෙයක්. මම වරද දැක්ක වරද පිළිගන්නේක උත්තරම ගුණයක්. වරද සංගවණේක පාපයක්. එහෙනම් වරද සංගවලා වරද තුලම කටයුතු කළොත් ඒක මහා අපරාධයක්. එහෙනම් වරද දැකලා වරද කමා කරගෙන වරදෙන් මිදින අයට කිසිම ප්‍රශ්නයක් නැහැ මේ බුද්ධ ශාසනේ ඉදිරියට යන්න පුළුවන්. එහෙනම් ඒක කිසිම ගැටලුවක් කරගන්න එපා. ඒක අපිට අදාළ නැහැ. එයා ඒක කරගන්න විදිහට එයා රඟපාන විදිහට එයාට ඒක හම්බු වෙයි. අර වගේ ප්‍රාණඝාත පැත්තට කටයුතු කළා තියෙනවා නම් ජීවිතේ සසරේ නිවන් දැක්කේ නැත්තම් අහිමි වෙවී අය. කෙනෙක් ඉන්නවා මේ වරදක් බව දැනත්. ඒ වගේ පාරක් උදාහරණයක් පාරක් තියෙනවා. ගම්මු සීල දිනාම ඉඩම් වලින් පොඩි පොඩි ප්‍රමාණයක් අරගෙන රජයෙන් පාර හදාපු එතකොට රජයට අයිති මෙය
මගේ පාරයයි කියමින් නොවුන්ට ඕන දේ කරමින් පරිහරණය කරන මිනිහා නිසා හෝ දරුවන් නිසා හෝ දෙමව්පිය නිසා හෝ කර්මයක් රැස් කළ විට ලැබෙන විපාකය හෝ පහදා දෙන්න කවුරු නිසා හෝ කර්මයේ රැස් කරන්නේ තමන්නා ඒක යාට තියෙනවා දැන් මම පන්සල නිසා කීර්ති ගන්න හිතන්න පන්සලටද පව් කරන්නේ මටද දැන් මෙතන ළමයි ටිකක් ඇවිල්ලා හරිද හිතන්නකෝ මේක හුලඟක් ඇවිල්ලා මුළු ඔක්කොම කිලුටු වෙලා දැන් අතු ගෑ විතරයි වඳුර ටිකක් ඇවිල්ලා දැන් ඔහොම වෙනවා අපි උදේ අතු ගාලා නිප්පැත් යනකොට වඳුර ටික බැත්තා බෝගාට ඉවරටි ඉවර ජරා කළා චූ කළා කොළ ඇලිලා දැන් ඒකට මට කේන්තියක් ආවා පෞදිද්ද උනේ මටද වඳුරට දැන් එහෙනම් ඔබ හිතාගන්න මොකෙක්ගේ හරි වැඩක් නිසා මම කේන්ති ගත්තොත් ඒක විපාකෙ මට ඌ කරන දේ ඌට මම කරගන්න දේ මට අපි වඳුර වෙන්න ඕනේ නැහැ නේද මෙන්න මේකට සමා වෙලා මේ තමන් ඒක තේරුම් අරගෙන මේකෙන් නිදහසන කටයුතු මේක එකපාරට බැරි වෙයි අපිට උනත් දැන් මෙතන මේ බල්ලත් ඕනට වෙන්නේ නැටන් ගියා අපිට පොඩි කේන්තියක් එන්න මම කියන්නේ උදාහරණ තාම පොඩි උන්ටත් අපිව කේන්ති ගන්න පුළුවන් ඒ හින්දා අපි වැඩ්ඩෝනේ මේ දැන් ඉඳන් පොඩි එකෙක් මෙතන විකාර කරන්න ගත්තොත් අපිට කේන්තියක් යනවද නැද හැබැයි රහතන් වහන්සේ කෙනෙක් ඉන්නවා මුළු ලෝකෙම ආවත් උන්නාන්ත කේන්ති ගන්න බෑ අන්න විකුදුරු උත්තමිය අපිට මෙතන පොඩි එකෙක් දැඟලුවත් කේන්තියක් හරි ඒ හින්දා තාම අපිව පොඩි උන්ට අවුත් ගන්න පුළුවන් අපි මොක්කුද කියන එතරම් ලොක්කොද අපි ලොක්කො නෙමෙයි අන්න මේ ලෝකේ කිසිම හේතුවක් නිසා කිසිම ක්‍රමයක් නිසා කිසිම කෙනෙක් නිසා කේන්ති ගන්න නැති උත්තමෙක් ඉන්න බුදු පියාණන් වහන්සේ පසේ බුදු පියාණන් වහන්සේ අනුබුදු පියාණන් වහන්සේ එන අන්නේ தත්ත්වයටපත් වුනොත් අපි දිනු ඉතින් ඒ தත්ත්වයටපත් වෙන්න අපි අපේ වරද දකිමු යම් කෙනෙක් රජයේ දෙයක් හරි තමන්ගේ දෙයක් හරි අනුන්ගේ දෙයක් හරි අල්ලගත්තොත් ඒක විපාකත් තියෙන ඒ හින්දා අපි මේ තියෙන දේ හේතු බලමු අර හොඳම දේ උදාහරණේ තමයි තමා කරන දේ අනුන්ටත් අවඩක් වෙන්නේ නැත්නම් තමන්ට අවඩක් වෙන්නේ නැත්නම් ඒක කරා තමා කරන දේ අනුන්ටත් අවඩක් වෙලා තමන්ටත් අවඩක් වෙනවා නම් ඒක නොකරා බුදු දේශනාව කියන්නේ ඒකයි එතකොට ඔබ බලන්න හේතු බලන්න මේක වැඩක්ද අවඩක්ද ඔබ මම මේ හිතන එක මම මේ කියන එක මම මේ කරන එක නිසා වැඩක්ද වෙන්නේ අවඩක්ද වෙන්නේ කියලා දැකලා වැඩක් වෙනවා නම් ඒක සතුටින් කරන්න අවඩක් වෙනවා නම් අඬා හඬා ඒක නොකරේ ඔච්චරයි දෙන තියෙන අවවාදය ඒත් ඒ අය කරගන්නේ අය ඒ අයට අනිවාර්යෙන් රැස්සේ කොමාර රජයේ දෙයක් කොල්ල කාලා එහෙම හිටියොත් බොහෝ පිරිසකට ගියන්න වෙනවා මුළු ලෝකේටම වද දෙන කුඩු ගහන නිතර රණ්ඩු කරන රටරම ණය වී දිග ප්‍රශ්න ටිකක් අන් අයගේ දේපල පරිහරණය කරන පුද්ගලයන්ට ලැබෙන කර්ම විපාක එවැනි දරුවන් බිහි කළ දෙමව්පියන්ට ලැබෙන කර්ම විපාක පහදා දෙන්න එයිදි ඒවත් ඒව තමයි දැන් ඒ තමන් හැසිරෙන විදියට දැන් මම කාගහරි දෙයක් හානි කරනවා ඒකත් හේතුඵලයක් දැන් මගේ දෙයක් දැන් මේ පන්තලේ මොකක් හරි දෙයක් කවුරුරේ හානි කරලා යනවා හිතන්නකෝ මේකේ පින්වතුන්ගේ ඒ හානි වෙන්න අපිට හේතුවක් තියෙනවා හරිද පෙර ආද්භවයක අපි කරපු හානියක් ඒ විදියට හානි වෙනවා දැන් ඌ අද හානි කරනවා නම් ඒක දෙයක් හානි කරගන්න මම ඊයේ රෑ බණක් යමු ඒ බණේ තියෙන ලස්සන කතාවක් ඔය ඉස්සර දිසාපාමුක් කියලා ආචාර්යවරයෙක් ඉන්නවනේ අහලා තියෙනවනේ ඒ දිසාපාමුක් ආචාර්යවරුන්ගේ තියෙනලු සිරිතක් අවුරුද්දකට තරයක් ඒගොල්ලෝගේ උත්සවයක් තියෙනවලු ඒ උත්සවයේදී එළුවෙක් මරනවලු කට්ටියම එකතු වෙනවා හරිද එළුවෙක් මරනකොට ඒ එළුවා මරන්න දැන් ලෑත් වෙනකොට ඒ එළුවට එකපාරට හිනාවක් ගියා හොඳට හිනා වෙලා හොඳට ඇඬුවලු ඉස්සර තියෙනවනේ හත්තු කතා කරනවා වගේ කිය ඒක කොහොමද දන්නේ ඒක මයෙන් අහන්න එපා තත්තු කොහොමද කතා කරලා කියලා මේ කතාවේ දින පණිවිඩය ගන්න හරි එතකොට අර දිසාපාමොක් දැන් බෙල්ල කපන්න කියලා අනු නවත්තල මොකද උඹ hina උනේ මොකද උඹ hina උනේ එතකොට අර එළුවා කියනවලු මමත් ඔය වගේ උඹට කලින් දිසාපාමොක් කෙනෙක් මමත් ඔය චාරිත්‍රෙම කළා මම අන්තිමට එළුවෙක් වෙලා මේ වගේම 499 වතාවක් බෙල්ල කැපුණා මම. මමත් උඹ වගේම මේ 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 චාරිත්‍රයේ විදියටම ඉෂ්ට කළා. මම 499 වතාවක් මගේ බෙල්ල වගේ කපා ගත්තා. මේ පාර මගේ අන්තිම එක. 500න් ඒ විපාක ඉවරයි. 500 වතාව එකපාරක් කපලා 500 වතාවක් කැපෙනවා. මේ අන්තිම එක ඒකින්ද මට සතුටුයි. ඒකයි මං hina වුනේ කියන. මගේ අන්තිම බෙල්ලකට. ඒතරම් බෑඬුවේ
මම ඇඬුවේද උඹ දැන් මේක බෙල්ල කපලා ආපහු උඹ පන්තිය වතාවක් බෙල්ල කපා ගන්න හේතුව හදාගත්තා දැන් මම මේ කතාව කොච්චරද කියලා මම හරි සත්තු කතා කරනවද කියලා ඒක අහන්න එපා මම උපදේශය මේ දහම ලස්සනට කැටි කැටි කර පින්වතුනි ඕක තමයි මුන්ට කියන්න තියෙන්නේ මුන් අද නටන නැටුම් ටික දැන් අනුන්ට වදයක් වෙනවා නම් ඒ වදේ උන්ට ලම්බු වෙනවා ඉතින් එකපාරයි වද වෙන්නේ දහස් පාරක් වද වෙනවා දැන් අද අපිට මේ මානසික පීඩා කියලා එන්නේ අපි දීපු මානසික පීඩා ටික ඉතින් ඒ හිඳයි බුදුහාමුදුරු කිව්වේ තමන්ට වෙනමට අකමැති දේවල් කිසිම විටක අනුන්ට කරන්න එපා එතකොට ඒක පවක් වෙනවා තමන්ට වෙනමට කැමති දේවල් අනුන්ට කරන්න ඒක පිනක් එනවා ඉතින් අන්නේ පිනවීම කරගන්න විඳවන වැඩ ටික ආයත් කරගන්න ඒක තමයි මිනිස්සෙක් වුණාට පස්සේ දැන් මේ මූට තේරෙන්නේ නැහැ මෙතන බණ කියනවාද මෙලෝඩියක් ගානන්නේ මුන් තිරිසන් ඉතින් මුන්ට අපි බැනලා වැඩකුත් නැහැ හැබැයි මිනිස්සෙක් වුණාට පස්සේ තියෙනවා ක්‍රමයක් කල්පනා කරන්න පුළුවන් හොඳ නරක කියලා දෙයක් තියෙනවා හොඳ නරක තේරෙනවා එහෙනම් ඒක තීරණය කරන්න මම මේ කරන වැඩේ හොඳයි මගේ ලාභය පතා හෝ මම නිසා හෝ නෑයෝ නිසා හෝ දරුවෝ නිසා හෝ ගෑණි නිසා හෝ මිනිහා නිසා හෝ මොකක් හරි නිසා මම රාගයක් දේශයක් මෝහයක් කර ගන්නවා නම් ඒක විපාක ගෙවන්නේ උන් ටිකද මමද එහෙනම් මම තේරෙනු ගෙවන්න වෙන්නේ මම කරගත්ත දේ මට ගෙවන්න වෙනවා නම් මම ආපහු මේකට බහින්නේ අන්නේ ප්‍රඥාවන්ත තීරණය ගන්න ඒ තීරණය අරගෙන ඒ වැඩවලින් දුස්චරිත වලින් නිදහස් වෙන්න ඒ කළා ඒ අය ඒ කටයුතු කොහොමද ඥාන ගෝචරව කරගන්නේ මේ විදිහ තමයි වැඩ පාඩ තියෙන්නේ ඒ විපාකයේ කරන විදිහට හම්බුයි අර දැම කියපු උදාහරණෙත් එක බලා ගන්න ඒක ඒ කරන පුද්ගලයන් ලැබෙන කර්ම විපාක කරන විදියටම හම්බ වෙනවා කියලා තේරුම් අරගන්න. තව අහන ප්‍රශ්නය පොයේට සිල් අරගෙන gederdi සියලු පාප කර්ම එදී අන් අයට විපත් කරන අය නිරය පහදා දෙන්නේ. ඉතින් උන්ට නිරයක් හදන්න වෙනවා එහෙම. මම එල්ල කළා නිරය කියන දන්නේ නැහැ. දැන් මේක සිල් අරගෙන මොකද්ද gederdi පොයේට පොය gederdi සිල් අරන්ද දන්නේ. පොයේට සිල් අරගෙන අනිත් දවස් වලට සිල් ගත්ත දවස් නෙමෙයි. කොහොම හරි ගමන වැද්දෙක් කිදී මම ඒ කතාවත් කියන්නේ. වැද්දෙක්ගේ කතාව मुखदे मेन मे रत्मान जीवित मरागन मस्कान विकुण मस्कान कथा क्या मूट हाँ दुर्कने उत्तम स्वामी ना से नम इधन मग पल को मे वेदो वेद दिल गंडी वेदर हिनाया मंको हम दिल गण मम्मी रत् इधर हाँ दुर्ना वेद तो रेट रेट नहीं मन रेट इधर इतो रेट दिल गण मानवे हाँ अंगे क्रियान करुणा अरे वेदर की तो रेट दिल दवा उन्ना पल एंड उन्ना पल वेद के दिल गिदर इंडल रेट दिल गवा दवा उठ विन व्यापार कुतना विनक रे कुतना जीवत इनक दी आना ओम को मुँह मेरे मुँह मेरे लगी उपदीन पहा कपिक प्रेत लोग प्रेत लोग इपदीन मूट दवाल्ट मार दुटिका दवाल्ट अवील मूट तो पोलोली गहन वालू तलन वालू ले बिधिवेन नीलन अवस खंड बुंड तीन तलकन दिन प्रेत वत् एत कथा अभी दबू दवाल सील कड़ रे सील रेख दवाल सील कटपे विपाक पोल पार हम पोनवा रेट सील रेखे विपाक सप हम बला मे मेक मे हर एत्तो नेता कथ अंदर दे मिनिया दिल गाने दिल गंकना ऊट एक दीयन हर सील अरगन काटार अदे अदी बन कहला सत्म रही अनेक रही काम मिथ्याचार बोरगी अरको पंद पदवा कोम तेन लोपदेश अल्लगा दी बोरगी अने केलम पच्ची उन्ना एक बनमें मम्मी सदे टमाटो केलम पच्ची सदे मम्मी यारी अतकिया इतना लव स्पीकर दाल सदे कवि दाल मम बलवा तुल मुक्वी को मारे गीवन पच्चे कुद्दे पुलवा इतना मुसावादे बेटे पुलवा मुसावादी
ඔය බොරුවක් කළා මුලා කියන එකක් නෙමෙයි. දසවස්තුක මිත මිසදුට්ටු වෙන් වාද කරන්නේ. මිනිසුන් අන්නේ සමාදම් කළොත් ඒක මුසාවාදයට වැටෙනවා. සම්ප්‍රප්ලාප ප්‍රලාප වලට අහු වෙන්න ඕනේ. කේලම් පරුස වචන ඔය හතර ආකාරයෙන් වෙනවන. එතකොට අහු වෙන්න පුළුවන්. ඒတိකෙන් නම් මේ ප්‍රාණඝාතයෙන් වෙන්න පුළුවන්. හොරකමෙන් වෙන්න පුළුවන්, මිත්‍යාචාරයෙන් වෙන්න පුළුවන්, බොරු මේ අරක්කුවෙන් වෙන්න පුළුවන් හතරේ. හැබැයි බොරුවෙන් වෙන්න වෙන්නේ එකතු වෙනකොට පචයක් ගහන්න හිතෙන්න පුළුවන් පුරුද්දට. පුරුද්දට කේලමක් කියවෙන්නත් පුළුවන්. පුරුද්දට පම්පෝරියක් ගහන්නත් පුළුවන්. එහෙනම් වචනය කියන එක අද පොඩ්ඩක් බේරගන්න. ඒ හින්දා ඈත් වෙලාම ඉන්න කිව්වේ ඒකයි. කතා නැතුව ඉන්නම කිව්වේ ඒකයි. රාගදේශ මොහොත් වෙනවා මනසින්. හරිද? රාගදේශයන් කයින් වෙන කාය වාග් සමෝදානං සීලං කිව්වේ ඒකයි. මේ කයයි වචනයයි සංවර කරගන්න එක සීලය. එහෙනම් වචනය සංවර කරගන්න නම් හුදකලා වෙන්න එකලා වෙන්න පැත්තකට වෙලා ඉන්න. පම්පෝරි ගහන්න කියවන්න දොඩවන්න යන්න නැතුව අර පරණ පුරුදු ගොන් කතාව ගමේ හන්දි හම්බුනාම කියන කතා ටික කියන්න නැතුව අන්නේ ටික පරිස්සම් කරගෙන නිහඬව ඉන්න. මගෙන් වඳින හුලම් පොදක හොද පොදකින්වත් අනුන්ට කරදරයක් නොවේවා. මෙත්තේන චිත්තේන විහාරාම. මෙන්න මේ මෛත්‍රී සිතින් වාසය කරනවා කියන අදහසින් මගෙන් වදින හුලම් පොදකින්වත් අනුන්ට වදයක් නොවේ වගේ අදහසින් ජීවත් වෙන්න එහෙම ඉන්න අයට හුලම් පොදකින්වත් වදයක් වෙන්නේ. දැන් මේ කුණාටු වයින්වා හෙන ගහනවා අර භූමිකම්පාවක් ඇවිල්ල මොකද තුර්කිය එක සැරයක් ලක්ෂයක් විතර මලා මතකද? එක සැරේ මැරෙනවා ලක්ෂයක් විතර. දැන් මේ මාස ගානකට කලින් භූමිකම්පාවක් ආ. ඔන්න ඕක වෙන් උදේනේ ඔය මෙත්තේන චිත්තේන විහාරාම කියන ගුණේ හිටපු අය අර මගේ හුලම් පොදකින්වත් අනුන්ට වදයක් නොවේවා කියලා අදිෂ්ඨානයෙන් ජීවත් වෙච්චාට හුලඟින්වත් වදයක් වෙන්නේ. එනම් මේ සියලු දේ අපි මේ වාසය කරපු විදිහට ආපු හම්බු වෙච්ච දේවල්. ඉන්න කාටවත් දොස් කියන්න අඩුපාඩු කියන නෙමෙයි. අපේ අඩුපාඩුවක් තියෙනවා නම් ඒක දැකලා සුද්ධ කරගන්න මේ ප්‍රශ්න ටික අරන් මේ අනෙවුන් මේ කියන එවුන් කොහේ හරි ආයි. ඒක නෙමෙයි ප්‍රශ්නේ. මෙහෙම ලෝකෙක අපිට ඉන්නව තවත් ඉන්නවද? මෙහෙම වද දෙන්න. පාරවල් අල්ලගෙන කෑ ගහගෙන දඟලගෙන කරදර කරගෙන මෙහෙම දැන් මේ ප්‍රශ්න ටික කිව්වම මේ ගිහි ජීවිතේට තියෙන මේ සාමාන්‍ය ප්‍රශ්න ටික. මේ ඒ කෙනෙක්ට විතරක් තියෙන කියන්නේ පොදුවේ තියෙන ටික. පටේ පිටේ උන්ගෙන් කරදරයි, ගෙදරේ උන්ගෙන් කරදරයි. ඔය ඔය සියලු ගැහැට ටික බලාගෙන ඉඳලා හිතන්න මෙහෙම ලෝකෙක මම තවත් හොඳයි කියනවලු. ඒකයි මේ මනුස්ස ලෝකයේ හොඳ නිවන් දකින්න කාමයෝ වහවා ආදීනව තියෙන. අනිච්ච ස්වභාවය නිතරම ගිහිවතේ ඉන්නකොට පැවිදිවතට වැඩිය ලේසි. පැවිදිවතේ නිකන් මේක හොඳයි කියලා හිතන අවස්ථා තියෙනවා. කරදරයක් නැහැ, බාධකයක් නැහැ. හැමදේම හොඳින් තියෙනවා. පහසුව තියෙනවා, විවේකයේ තියෙනවා, නිදහස තියෙනවා. හැබැයි ගිහිවතේ මාර කට්ටක් කන්න වෙනවා. එතකොට හිතෙන්න ඕනේ අනේ මෙහෙම ලෝකෙක මම තවත් බලාපොරොත්තු වෙනානි සූයා. අන්නේ තුලින් අර මං කියපු පටන් ගන්නකොට කිව්වා ආදීනව දකින්න. මේ කාමයන් නිසා ඇතිවෙච්ච විනාශය දකින්න. ඒ විනාශය තුලින් මේකෙන් නිදහස් වෙන්න කටයුතු කරගන්න. මම මගේ කියන්න සුදුසු එකක් මේ ලෝකේ නෑ. මම මගේ කිව්වොත් මෙලව ගිනි කන්න වෙනවා, පරලෝ ගිනි කන්න වෙනවා, සසර ගිනි කන්න වෙනවා කියන අදි ඒ තේරුම අරගෙන මෙන්න මේ කාමයන්ගෙන් ඈත් වෙන්න කටයුතු කරගන්න. කාමියු අනිසි කාම ලෝක අනාතයි. ඕක නිතරම කියන්නේ. රූප ලෝක අනාතයි, අරූප ලෝක අනාතයි, සියලු ලෝක අනාතයි, නිවනම නාතයි. ඔන්න ඔය වචන හතර නිතරම සිහි කරන්න. මෙන්න මේ වචන හතර නිතරම සිහි කරනොත් මමද සියලු தත්වෝ අනාත වූ සසරෙන් නිදහස් වෙත්වා. ඔය වචන ටික කියන්න. එහෙනම් කාම ලෝකය කියන්නේ මෙන්න මේ අපිදී මනුස්ස තලය, දිව්‍ය තලය, සතර පාය කියන තල ටිකට කාම ලෝකය කියන්නේ. රූපාවචර කියලා බ්‍රහ්ම ලෝක තියෙනවා 16ක්. ඒකට කියනවා රූප ලෝක. අරූපාවචර බ්‍රහ්ම ලෝක හතරක් තියෙනවා. ඒකට කියනවා අරූප ලෝක. කාම ලෝකෙට 11යි, රූප ලෝකෙට 20යි, අරූප ලෝකෙට 4යි, 31යි. 31 තලයේ කිව්වෝ. එහෙනම් මේ 31 තලයේම අනාතයි කියලා තේරුණා නම්, නිවන විතරයි නාත කියලා තේරුණා නම්, අන්න නිවනේ හිත පිහිටෙනවා. නිවන නැකිනවා, නිවන වැඩෙනවා. ඉතින් ඒකට කටයුතු කරා. එනම් නිවන් සුවයෙන් සුවපත් වේවා කියලා සියලු ලෝක සත්වෝ වද දෙන හොඳ කරන සියලු දෙනාටම උදේවස ප්‍රාර්ථනා කර. මමද සියලු සත්වෝ නිවන් සුවයෙන් සුවපත්ත්වා. මමද සියලු සත්වෝ නිවන් සුවයෙන් සුවපත්ත්වා. මමද සියලු සත්වෝ නිවන් සුවයෙන් සුවපත්ත්වා කියන අදිෂ්ඨානෙන් සාදුකාරයක් පවත්. ඉතින් අන්නේ අදහසින් කටයුතු කරන්න, කාමයන්ගේ ආදීනව නිතර සිහි කරන්න, සිහි කරමින් මේකෙන් නිදහස් වෙන්න සියලු දෙනාම උත්සාහ කරන්න කියලා ඒ කටයුතු සබ් ඒ ආශිර්වාද කරමින් අද දවසේ ධර්ම දේශනාව හමාර කරනවා. එහෙනම් සියලු දෙනාම ඒ ධර්ම දානමේ මහා පිනටත් මේ අෂ්ට පරිස්කාර පූජාව සමගින් සහසම්බන්ධ වෙනවා කියලා අදිෂ්ඨානයෙන් මේ විදියට කියලා ඒ පූජාවන් සිද්ධ කරන්නට හැමෝම සාදුකාරයක් පවත්තා.
මේ අෂ්ට පරිස්කාර සහිත සියලු පරිස්කාර අෂ්ටාර බුද්ධල මහා සංඝරත්නයටත් සම්මුති මහා සංඝරත්නයටත් පූජා කරමි පූජා කරමි පූජා විත්වා පූජා විත්වා පූජාම විත්වා හොඳයි නැවත සාදු කියමු හොඳයි අද දින මහ පිංකම් මාලාවකට සහ සම්බන්ධ වුණු මේ පින්වත් පිරිස උදෑසන පටන් යුතුම් සීල සමාදානයට පත් වෙලා ඒ අද දවසේ දීතා වටිනා මහා පිංකම් ධර්ම දාන මේ මහා පිංකමකට සහ සම්බන්ධ වෙච්ච පින්වත් පිරිසක් මෙසේ නගාගත් පුණ්‍ය ශක්තියක් ඇද අෂ්ට පරිස්කාර සෙසු පරිස්කාර සහිතව සබ්බ දානං ධම්ම දානං ජිනාති කියන අග්‍රශේෂ්ඨ ධර්ම දාන මේ මහා පිණින් නගාගත් සීල පුණ්‍ය ශක්තියින් විශේෂයෙන් එක් වෙලා කැටි වෙලා මීට වසර 30කට පමණ ඉදදී හදිස්සියේ අපවත් වී වදාළ මාලේවන අනුරුද්ධ නායක හිම්පාණන් වහන්සේ අද කොයි උපතක කොයි භවයක හිටියත් අද දවස පුරා ඒ වාගේ මේ ගිලම්පස පූජාවන් දානමය පූජාවන් ඇතුළුව යම් තාක් නගා ගන්න සීල පුණ්‍ය සුගත ශක්තිය අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා මාලේවන සුදම්මානන්ද නායක මාහිමිපාණන් වහන්සේ මාලේවන සුමන නායක මාහිමිපාණන් වහන්සේ මාලේවන විනීත නායක මිනිතන් වහන්සේ මාවැල්ලේ අරිය කීර්ති නායක මාහිමිපාණන් වහන්සේ ප්‍රදාන මාලේවන අනුරුද්ධ නායක හිමිපාණන් වහන්සේ ප්‍රදාන සියලු මහා සංඝරත්න මේ පින අනුමෝදන් වෙලා සම්දුටු බවක ඇත්තම් මේ වඩා වර්ධනය කරගනිත්ව ආවුස වර්ණ සැබ්බර ප්‍රඥා ගුණ යන්න ගා වඩා උතුම් නිවනින් සැනසෙන්න වෙනත් දෘෂ්ටියක ඇත්තම් මේ දෘෂ්ටි දුරු වෙලා සම්දුරු බවට පත් වෙලා උතුම් සම්බුද්ධ ශාසනයක සිතන පතන අයරින් උතුම් නිවනින් සැනසෙන්න හේතු වාදනා පහල කරගනිත්ව පහල කරගනිත්ව පහල කරගනිත්ව කියන අධිෂ්ඨානෙන් සාදුකාරයක් පවත් ඒ වාගේම යම් තාක් අද දවසේ විශේෂ ධර්ම දානමේ දායකත්වයක් ධර්මෙන් ඒ අරුණ සජිත් මහත්මයා ඇතුළු ඒ පවුලේ සියලු දෙනාත් විශේෂයෙන් දින 7කට පමණ ඉදීම මේ පරිලෝකීය මද්දුම වණ්ඩා වික්‍රමසිංහ පියතුමා සිහිපත් කළා ඒ වාගේම වසර 30කට පමණ ආදි කාලයේ මිය ගිය නන්දා අධිකාරී ආදනී මෑණියන් මුල් කරගෙන මිය පරිලෝකීය සතර වර්ගයේ පිරිසක් ඇද්දී සියලු දෙනා සිහිපත් කරගත් සතර පෙරුවේ දායකකාරක ආදී පිරිසක් වශයෙන් නො වේවා මේ කටයුතු වල උදව්පකාර කළ මිය පරිලෝකීය පිරිසක් ඇද්ද අපගේ පියතුමා සහෝදරයා ඇතුළු යම් තාක් මේ විහාරස්ථානයේ වැඩ වාසය කරන මහා සංඝ රත්නය නමින් මිය පරිලෝකීය සියලු දෙනා ඇද මේ පින්වතුන් නමින් මිය පරිලෝකීය සියලු දෙනාම සිහිපත් කරගත් අනන්ත සංසාරේ පටන් මේ මොහොතක ආවා සසර ගමන තුලදී ඔබට මට උදව්පකාර කරමින් සහ සම්බන්ධ වෙච්ච යම් තාක් පිරිසක් ඇද අනන්ත සංසාර ගමන පුරාවට මේ මොහොත දක්වා අපගේ සිතින් කයින් වචනින් නගාගත් ජන්ති සීළු පුණ්‍ය ශක්තියේ තීළු අපට උදව්පකාර කළ සෑම සිදු දිනාටත් ඒ වාගේ මේ අනන්ත සංසාර ගමනේ ඔබට මට උදව් මාත්‍යක් උපකාර මාත්‍ය යහපත මාත්‍ය සිතුවල සිදු දිනාත් මුල් කළා දිව්‍ය බ්‍රහ්ම මනුස්ස සම්මුස ආදී තැන්පටන් උඩින් බවාග්‍රය යටින් නවීචිය දක්වා දසදාතක් දක්වල කෝටියක් දක්වල අනන්ත පරිමාණ සක්වල සෑම සිදු සත්‍යයන් කරා මේ මහා පින විහි දේවා පැතිරේවා ගලා යාවා අද දින විශේෂයෙන් මේ මහා පිංකමෙන් පිං අනුමෝදන් බලාපොරොත්තු වන සියලු සත්වෝ කොයි උපතක කොයි භවයක සිටියත් සියලු දෙවි දේවතා බ්‍රහ්ම දේවතා පිරිත් මුල් කළා දිව්‍ය බ්‍රහ්ම මනුස්ස සම්මුස ආදී තැන්පටන් උඩින් බවාග්‍රය යටින් නවීචිය දක්වා දසදාස සක්වල කෝටියක් සක්වල අනන්ත පරිමාණ සක්වල සියලු සත්වෝ මේ මහා පින සියතින්ම දෝතින්ම තමතින්ම සිදු කරගත් පිනක්සේ සලකාගෙන පින් අනුමෝදන් විත්වා පින් අනුමෝදන් විත්වා පින් අනුමෝදන් වෙලා අනුමෝදනේ වෙලා අනුසතුරු වෙලා සම්දුරු බව ගැත්නම් මේ වඩා වර්ධනය කරගෙන ආවස වර්ණ සැබ්බල ප්‍රඥා ගුණයන් නගා වඩා උතුම් නිවනේ සැනසෙන්නත් වෙනා දෘෂ්ටිය ගැත්නම් මේ දෘෂ්ටි දුරු වෙලා සම්දුරු බවට පත් වෙලා උතුම් සම්බුද්ධ ශාසනයක සිතන පතන අයරි උතුම් නිවනේ සැනසෙන්න මේතු ආසනා පහල කර ගනිත්වා පහල කර ගනිත්වා පහල කර ගනිත්වා කියන අධිෂ්ඨානෙන් හැමෝම ශබ්දන කළ සාදුකාරයක් වත් උදෑ අද දින මේ නගාගත් පුණ්‍ය ශක්තිය විශේෂයෙන් මේ පින්කම් වලට ආශිර්වාද කියන සහ සම්බන්ධන පින්නත් පිරිසක් ඇත් ඒ අරුණ සජිත් මහත්මයා මුල් කරගෙන ඒ නෝනා මාත්‍මිය දුවාදරෝ නැතුළු යම් තා පිරිසක් ඇත් විශේෂයෙන් අද දින විශේෂ පරිස්කාර ජායකත්වයක් ධර්මෙන් ඒ 31 දින රැකියාව සඳහා නවසිලින්තේ බලා පිටත් යාමට බලාපොරොත්තු වන චන්ද්‍රජිත් ප්‍රසන්ත විමලසිංහ විමලරත්නයේ පුතුමන් මුල් කරගෙන යම් තාක් තියෙනව දෝෂාන්ධකාර පාපාන්ධකාර මාර්ග බාධක අපලෝපද්ද වැද දුරු වේවා දුරු වේවා දුරු වේවා උඩින් යටින් වටින් මහා සාසන රැකවරණිය සැරසේවා සියලු දෙවි දේවතා පිට රැකවරණ සරසලා මේ මහත්මා බලාපොරොත්තුන් සියලු රැකී ආරක්ෂා කටයුතු සර්වපකාරයෙන් සාර්ථක වේවා යහපතින් ජයග්‍රහණින් අභිවෘද්ධියෙන් කටයුතු කරගෙන සිතන පතන ජයග්‍රහණ ලබලා මේ මෞභිමට මා පා තබන්න සියලු හේතු වාසනා මේ ත්‍රිවිධ රත්න අනන්ත ප්‍රමාණ ශක්තියෙන් උදා වෙත්වා උදා වෙත්වා උදා වෙත්වා කියන අධිෂ්ඨානෙන් සාදුකාරයක් පවත්වා
සේලු දිනාට ඇත්තා වූ කරදර දුරු වේවා බාධා දුරු වේවා මාර කපල උපද්ද දුරු වේවා සතුට සමාදානෙ යහපත ජයග්‍රහණි උදා කරගෙන උතුම් නිවනින් සැනසෙන්න හේතු ආසනා නැගිට්වා වැඩිට්වා පිහිටත්වා කියන අදිෂ්ඨානෙන් හැමෝටම මහ සංඝ රත්නේ ආශිර්වාද කරනවා එසේම වෙත්වා කියන අදිෂ්ඨානෙන් සාදුකාරයක් පවතුන සුපත්ති සබ්බීතියෝ යජ්ජන්තු සබ්බ රෝගෝ විනසතු මාතේ බවත්තන්තරායෝ सुखी दीर्घायुको भवतु सब्ब मंगलं रक्खन्तु सब्ब देवता सब्ब बुद्धानुभावेन सब्ब धम्मानुभावेन सब्ब संघानुभावेन सदा तुति भवन्तु ते अभिवादन सीरिस चं वद्दापचायिनो चत्तारो धम्मा वड्डन्ति आयुवन्नो सुखं बलं आयुरारोग्य संपत्ति सग्ग संपत्ति मेव च अतो निब्बान संपत्ति इमिनाते समिच्यतु सुपत्ते वा सुपत्ते।